තෙරුවන් සරණයි සියලු දෙනාටම. අපි විභංග ප්‍රකරණයේ අවසාන විභංගය දක්වාම ගිහිල්ලා තියෙනවා මේ 18 වෙනි විභංගයේ. ඉතින් අද 18 වෙනි විභංගය තමයි අපි සාකච්ඡා කරන්න යන්නේ. මේ විභංගය ගැන යම්කිසි අදහසක් කාට හරි කියන්න පුළුවන්ද අපි විභංගයේ සාකච්ඡාවට ප්‍රථම? ආසිරියත් මහත්මියට කියන්න පුළුවන්ද? අපි ගිය සැරේත් මම එතන සාකච්ඡා කරානේ. හොඳයි මං ඇහෙනවද? සර් ඇහෙනවා මම සූදානම් නෑ සර්. හරි. මෙන්න මෙහෙමයි. අතන බුදුරජාණන් වහන්සේ මේ සියලු ලෝකයේම ඒ කියන්නේ කාම ලෝකයේද, රූප ලෝකයේද, අරූප ලෝකයේද, අපරියාපන්නේද, ලෝකෝත්තර භාවයේ මේ සියලුම ස්ථාන බුදුරජාණන් වහන්සේගේ අතේ තියෙන අතැඹුලක්සේ සබ්බඤ්ඤුත ඥාණයෙන් සියලු දේ දන්නා ඥාණයෙන් බුදුරජාණන් වහන්සේ දැනවදාලා. ඒ කියන්නේ ඒ ධර්ම ස්වභාවයන් මේ අපි සත්තු පුජ්‍යල භාවයෙන් තොරව මේ මිනිස් ලෝකේ මිනිස්සු ඉන්නවා. හරි. പ്രേත ලෝකේ പ്രേතයෝ ඉන්නවා. දිව්‍ය ලෝකේ දිව්‍යයෝ ඉන්නවා. බ්‍රහ්ම ලෝකේ බ්‍රහ්මයෝ ඉන්නවා. මේ සියලු දෙනාම පංචස්කන්ධයෙන් තමයි යුක්ත. මේ පංචස්කන්ධ තමයි ඔය හැම තැනම තියෙන්නේ. එතකොට මුළු ලෝක ධාතුවේම බැලුවොත් මේ පංචස්කන්ධේ සමහර තැන්වල ස්කන්ධ හතරක් තියෙනවා. සමහර තැන්වල එක ස්කන්ධයක් පමණක් තියෙනවා. අසඤ්ඤතලේ එක ස්කන්ධයක් පමණයි. අරූප ලෝකයේ ස්කන්ධ හතරක් තියෙනවා. මෙන්න මේ ස්වභාවයේ ලෝක ධාතුවේ තියෙන්නේ ධර්ම ස්වභාවයක් පමණයි. සත්‍ය පුජ්‍යලයක් වශයෙන් අපි නාමිකව හදාගෙන ඉන්නවා. මේ සත්ත්ව පුජ්‍යල භාවයෙන් තොරව ධාතු ස්වභාවයෙන් මේ සියලු ධර්ම දකින්න හැටි තමයි ධම්මාදේ විභංගයෙන් කරන්නේ. ඔබතුමියලා දන්නවා ඇති ධාතු කතා ප්‍රකරණේ කියලා අපි විශාරදයකට ධාතු කතා පිළිබඳව විභාග කරනවා. ඒ කියන්නේ මේ සියලුම ධර්ම ධාතු ස්වභාවයෙන් අරගෙන තමයි විභාග කරන්නේ. අපි මෙතන බැලුවොත් එහෙම මේ ලෝක ධාතුවේ පවතින ධර්ම සියල්ල කැටි කරොත් මෙන්න මේ ප්‍රමාණයට සතර පරමාර්ථ ධර්මමයි. ලෝක ධාතුවේ තියෙන ධර්ම සියල්ලම කැටි කරලා පෙන්වනවා මේ ධම්මහදේ විභංගේ පළවෙනි කොටසෙන් මේ 1020 මම හිතන්නේ මේක පේනවා ඇති නේද? පැහැදිලිව. එකම කාරණයක් මේ ධම්මහදේ විභංගේ තියෙනකොට අපි වෙන වෙන කාරණා කර කර නම් මේක ඇහුවොත් තේරුම් ගන්න අමාරුයි. අර බුදුරජාන් වහන්සේ කියන නානා ධාතු ලෝක ධාතු ස්වභාවයේ දන්නා ඥානයේ මේ ඒ ලෝකවල පවතිනා වූ ඒ ධර්ම ස්වභාවයන් තත්වාකාරයෙන් දැකීමේ හැටි තමයි මෙතන තියෙන්නේ. එතකොට මේ පළවෙනි කොටසෙන් පෙන්වන්නේ ධම්මහදේ පටන් ගත්තම සබ්බ සංග්‍රාහික වාරය කියලා පෙන්වනවා. සබ්බ සංග්‍රාහික වාරය කියන්නේ සියලුම ධර්ම එක්ස්ප්‍රෙස් කරලා ඉදිරිපත් කරන තැන. ඊට පස්සේ දෙවෙනි කොටසේදී පෙන්නනවා කාම ධාතුවේදී කොච්චර ස්කන්ධ තියෙනවද? කාම ධාතුවේදී කොච්චර ආයතන තියෙනවද? කාම ධාතුවේ කොච්චර ධාතු තියෙනවද කියලා වෙන වෙනම යනවා. ඊට පස්සේ කියනවා රූප ධාතුවේදී ස්කන්ධ කීයද? රූප ධාතුවේ ආයතන කීයද? රූප ධාතුවේ ධාතු කීයද කියලා ඒ විදිහට විභාග කරනවා. ඊට පස්සේ කියනවා අරූප ධාතුවේදී ධාතු කීයද? අරූප ධාතුවේදී ආයතන කීයද? අරූප ධාතුවේ ඉන්ද්‍රිය කීයද? ඊට පස්සේ කියනවා අපරියාපන්නේදී ස්කන්ධ කීයද? අපරියාපන්නේ කියන්නේ ලෝකෝත්තර ස්වභාවය. අපි ස්ථානයක් පෙන්වු කරන්නේ නැහැ. හැබැයි මේ ලෝකෝත්තර ස්වභාවයේදී ස්කන්ධය කොපමණද? ආයතන කොපමණද? ධාතු කොපමණද කියලා අන්න ඒ වගේ විග්‍රහයක් තමයි මේ ධම්මහදේ විභංගේ ඊටාම ගැඹීර විග්‍රහයක්. අපි හොඳ කල්පනාවෙන් මේක අහගෙන හිටියොත් තේරුම් ගන්න අපහසු නෑ. තේරුම් ගන්න හොඳට පුළුවන්. යම්කිසි මහත්මයෙකුට ඉදිරිපත් වෙන්න පුළුවන්ද මේ එක එක ඡේදයක් කියවන්න?
මම එතකොට ඒක තේරුම් කරන්නම් නැත්නම් පැය දෙකම මට කරගෙන යනකොට මේ කියවීමේ අපහසුතාවයක් එනවා. මේ 1020 කාට හරි කියවන්න පුළුවන්ද? අනුරානන්දනි මහත්මියට පේනවද? කියවන්නකෝ මේ 1020 මේකට කියන්නේ සබ්බ සංග්‍රාහික වාරමේ පළවෙනි එකේදී කියන්නේ. සබ්බ සංග්‍රාහික වාරේ කියන එක ඇහෙන්නේ නැහැ. ඒ මහත්මිය කිව්වේ හරි ඕෆ් වෙලා මං කියන්නේ. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස කති කන්දා එහෙනවද සර් දැන්? ඇහෙනවා කියන්නකෝ. එහෙනවද? කති කන්දා කති කන්දා කති ආයතනානි කති ධාතුයෝ කති සංචානි කති ඉන්ද්‍රියානි කති හේතු කති ආහාරා කති පංසෝ කති වේදනා කති සංඥා කති චේතනා කති චිත්තානි. පළවෙනි ඡේදයෙන් මේ සියලුම ධර්ම එක තැනකට අරන් ධර්ම 12ක් විග්‍රහ කරනවා. කති කන්දා ස්කන්ධයෝ කුපමනද, කති ආයතනානි මොන දෙකයි, කති ධාතුය 3යි, කති සච්චානි 4යි, කති ඉන්ද්‍රයානි 5යි, කති හේතු 6යි, කති ආහාර 7යි, කති පස්ස 8, කති වේදනා 9, කති සංඥා 10, කති චේතනා 11 වෙනි එක, කති චිත්තානි 12 වෙනි එක. ඒ කියන්නේ මේ සියල්ලම කැටි කරලා තියෙනවා ධර්ම 12කට. අපි මේ ධර්ම 12 දන්නවා. මේක පෙළගස්සා ගන්න මතක තියාගන්න ඕන. ඔන්න මේ සබ්බ සංග්‍රාහික වාරේ ඒ ධර්ම 12 මේ ඉදිරිපත් කරා. අපි 1021 මෙරින් වහන්සේට පුළුවන් ද සජ්ජායනා කරන්න? පුළුවන් සජ්ජායනා කරන්න. පංච කන්දා දවා දසායාතනානි අට්ඨාරස ධාතුයෝ චන්තාරි සංචානි භාවි සති ඉන්ද්‍රියානි නව හේතු චන්තාරෝ ආහාර සත්ත පස්සෝ පස්සාත් සත්ත වේදනා සත්ත සංඥා සත්ත චේතනා සත්ත චින්තානි. එතකොට බොහොම පින් එතන කිව්වේ මෙතන කොපමණ ස්කන්ධයෝද කියන එකට උත්තරය දුන්නා. පංචස්කන්ධෝ පංචස්කන්ධයයි තියෙන්නේ. කති ආයතනානි කියන එකට ද්වාදස ආයතනානි ආයතන 12යි තියෙන්නේ. කති ධාතුයා කියනකොට ඒකට අට්ඨාරස ධාතුයා ධාතු 18යි. කති සච්චානි කිව්වට චත්තාරි සච්චානි 4යි. කති ඉන්ද්‍රියානි කියනකොට භාවිසති ඉන්ද්‍රියානි කියන්නේ ඉන්ද්‍රිය 22. ඉන්ද්‍රිය 22යි. භාවිසති කියන්නේ ඉන්ද්‍රිය 22. ඊළඟට නව හේතු චත්තාරෝ ආහාර සත්ත පස්සා ඒ ස්පර්ශ 7යි. මේව දැන් ආයෙත් විග්‍රහ කරනවා අපි. සත්ත වේදනා සත්ත සංඥා සත්ත චේතනා සත්ත චිත්තානි. ඔන්න පළවෙනිම මේ පළවෙනි ප්‍රශ්නෙට උත්තර දුන්නා. දැන් ඊළඟට 1022 ඒකත් පුළුවන් ද සජ්ජායනා කරන්න? මට පුළුවන් කාට හරි අවස්ථාව දෙන්න ඕන නම් දෙන්න. සජ්ජායනා කරන්න. සර් මම ඉස්සෙල්ලා කියන්න ගද්දි ෆෝන් එක ඩ්‍රොප් වුණා. දැන් කියන්න පුළුවනි සර්. කියන්නකෝ. 22ද 21ද සර් කියන්න තියෙන්නේ? 22. ඒහි පංචස්කන්ධෝ කවරහයත් රූපස්කන්ධය වේදනාස්කන්ධය සංඥාස්කන්ධය සංකාරස්කන්ධය විඥානස්කන්ධය මොහු පංචස්කන්ධයයි කියනු ලැබේ. දැන් ඒ කියන්නේ අර පංචස්කන්ධයෝ කියපු තැන දැන් විස්තර කරලා පෙන්නනවා. මෙන්න මේකයි පංචස්කන්ධය. මේ ලෝක ධාතුවේ තියෙන ස්කන්ධ පහ මෙන්න මෙච්චරයි. මේට වැඩිය අඩුත් නෑ වැඩිත් නෑ. ඊළඟට 1023 එහි ද්වාදසායතනයෝ කවරහයත් චක්සායතනය රූපායතනය ශ්‍රෝතායතනය ශබ්දායතනය ගන්ධායතනය
ගානායතනේ ගන්ධායතනේ ජීවහායතනේ රසායතනේ කායායතනේ පොඩ්ඩ ස්පර්ශායතනය මනායතනය ධම්මායතනයයි මොහු ද්වාදසායතනයයි කියනු ලැබෙත්. ඊළඟට අට්ඨාරස ධාතු අට්ඨාරස ධාතු ධාතු කවර යත් චක්සු ධාතු රූප ධාතු චක්කු විඥාන ධාතු සෝත ධාතු ශබ්ද ධාතු සෝත විඥාන ධාතු ගාන ධාතු ගන්ධ ධාතු ගාන විඥාන ධාතු දිවහා ධාතු රසා ධාතු දිවහා විඥාන ධාතු කාය ධාතු ස්පස්ස ධාතු කාය විඥාන ධාතු මනෝ ධාතු ධම්ම ධාතු මනෝ විඥාන ධාතුයි මොහු අටලොස් ධාතු වෙත්. දැන් මෙතෙන්දී මේකෙදි කරේ ධාතු 18 නම් වශයෙන් විස්තර කරා. ඊළඟට 1025 දී සත්‍ය හතර දෙනා විස්තර කරනවා දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය, නිරෝධ සත්‍ය, මාර්ග සත්‍යයි. ඊළඟට මේ එහෙනම් 1026 පොඩ්ඩක් අයිසරක් මේ මහත්මිය සජ්ජායනා කරන්න. එයි දෙවිසි ඉන්ද්‍රියෝ කවරහ යත් චක්ෂු ඉන්ද්‍රිය සෝත ඉන්ද්‍රිය ගානින්ද්‍රිය දිවහාන්ද්‍රිය කායේන්ද්‍රිය මනින්ද්‍රිය ස්ත්‍රීන්ද්‍රිය පුරුෂින්ද්‍රිය ජීවිතින්ද්‍රිය සුඛේන්ද්‍රිය දුකින්ද්‍රිය සෝමනස්සින්ද්‍රිය දෝමනස්සින්ද්‍රිය උපේක්ඛේන්ද්‍රිය සද්දීන්ද්‍රිය විරීන්ද්‍රිය ස්මෘතින්ද්‍රිය සමාධින්ද්‍රිය ප්‍රඥේන්ද්‍රිය අඤ්ඤ තඤ්ඤසාමීතින්ද්‍රිය අඤ්ඤින්ද්‍රිය අඤ්ඤතාවින්ද්‍රිය මොහු දෙවිසි ඉන්ද්‍රියෝයයි කියනු ලැබෙත්. ඉන්ද්‍රිය විභංගයේදීත් අපි මේ විදිහටම ඉන්ද්‍රිය 22 විග්‍රහ කරා. මේ නම් වශයෙන්ම මේවා ටික දැනගන්න ඕන. එහෙනම් වෙන මහත්මියක් විස්තර කරනවද 1027 නව හේතු කවරේදයත් කවරේදයත් සමා කියන්නයි කියන්න. තත්ත කතමේ නව හේතු තයෝ කුසල හේතු තයෝ අකුසල හේතු තයෝ අව්‍යාකෘත හේතු තත්ත කතමේ තයෝ කුසල හේතු අලෝභෝ කුසල හේතු අදෝසෝ කුසල හේතු අමෝහෝ කුසල හේතු ඉමේ තයෝ කුසල හේතු තත්ත කතමේ තයෝ අකුසල හේතු ලෝභෝ අකුසල හේතු දෝසෝ අකුසල හේතු මෝහෝ අකුසල හේතු ඉමේ තයෝ අකුසල හේතු තත්ත කතමේ තයෝ අව්‍යාකත හේතු කුසලානං වා ධම්මානං විපාකතෝ කිරියා අව්‍යාකතේසු වා ධම්මේසු අලෝභෝ අදෝසෝ අමෝහෝ ඉමේ තයෝ අව්‍යාකත හේතු ඉමේ උච්චන්ති නව හේතු. මේක ඒ මාත්මයට අපි බොහොම පින්. දැන් මෙතන කියනවා තත්ත කතමේ නව හේතු. අපි හේතු 6 ගැන ඉගෙනගෙන තියෙන්නේ. ඇයි 9ක් උනේ කොහොමද එනවා? මේ ලෝක ධාතුවේ හේතු 9ක් තියෙනවා. හේතු 9 අර කුසල හේතු, අකුසල හේතු, අව්‍යාකත හේතු. අව්‍යාකත හේතු කියනකොට කුසල හේතුමයි නම් වශයෙන් ඉන්නේ. ඒ කියන්නේ අව්‍යාකත පදවාරයේදී අව්‍යාකත වශයෙන් තමයි හේතු නම් කරන්නේ. ඒකින්ද තමයි මේ හේතු 9ක් උනේ. දැන් ඒ හේතු 9 ගැන අපි දන්නවා. මෙන්න මේ විදිහට ඊළඟට හේතු වලට පස්සේ තියෙනවා තත්ත කතම චත්තාරෝ ආහාර කබලින්කාර ආහාරෝ පස්ස ආහාරෝ මනෝ සංචේතන ආහාරෝ විඥාන. එතකොට මේ ආහාරයක් තියෙනවා ලෝක ධාතුවේ. ඒ හතර මොනවද? මේ කබලින්කාර පස්ස මනෝ සංචේතන විඥාන. එහෙනම් 1029 කවුරු හරි 29 30 31 කවුරු හරි විස්තර මේ සජ්ජායනා කරන්න මහත්මියක් 29 30 සජ්ජායනා කරන්නද? සජ්ජායනා කරන්න. මම සජ්ජායනා කරන්නද සර්? හොඳයි. තත්ත කතමේ සත්පස්සා චක්කු සම්පස්සෝ සෝත සම්පස්සෝ ගාන සම්පස්සෝ જીවහා සම්පස්සෝ කාය සම්පස්සෝ මනෝ ධාතු සම්පස්සෝ මනෝ විඥාන ධාතු සම්පස්සෝ ඉමේ වුච්ඡන්ති සත්ත සම්පස්සා තත්ත කතමා සත්ත වේදනා චක්කු සම්පස්සජා වේදනා සෝත සම්පස්සජා වේදනා ගාන සම්පස්සජා වේදනා જીවහා සම්පස්සජා වේදනා වේදනා කාය සම්පස්සජා වේදනා මනෝ ධාතු සම්පස්සජා වේදනා මනෝ
මනෝ විඥාන ධාතු සම්පස්සජා වේදනා ඉමා වොංචන්ති සන්ත වේදනා තත්ත කතමා සත්ත සංඥා සක්කු සම්පස්සජා සංඥා සෝත සම්පස්සජා සංඥා ගාන සම්පස්සජා සංඥා જીවහා සම්පස්සජා සංඥා කාය සම්පස්සජා සංඥා මනෝ ධාතු සම්පස්සජා සංඥා මනෝ විඤ්ඤාතු විඥාන ධාතු සම්පස්සදා සංඥා ඉමා වුංචන්ති සන්ත සංඥා. ඔබට බොහෝම පින්. දැන් මෙතන අපි කියන්නේ මේ පස්ස වේදනා සංඥා ඊළඟට චේතනා මේ ඔක්කොම ඒ චක්කු සම්පස්සජා සෝත සම්පස්සජා ගාන සම්පස්සජා જીවහා සම්පස්සජා කාය සම්පස්සජා ඒ පහයි. ඊට පස්සේ මනෝ ධාතු සම්පස්සජා මනෝ විඥාන ධාතු සම්පස්සජා ආකාරයෙන් හත හැදෙනවා. ඒකින්ද තමයි සත්ත්‍ය සංඥා සත්ත්‍ය චේතනා කියලා අපි අර ඉස්සෙල්ලම කිව්වේ. මේ කියන ස්වභාවය ඒ කියන්නේ චක්කු විඥානය උපදින්න හේතු වෙන සම්පස්සේට කියන චක්කු සම්පස්සේ. චක්කු විඥානයත් එක්කලා උපදින්නා වූ වේදනාවට කියනවා චක්කු සම්පස්සජා වේදනා. අන්න ඒ ආකාරයෙන් මේ හත විග්‍රහ කරන හැටි තමයි ඒ කියන්නේ. ඒකට අන්තිමේදී කියනවා තත්ත කතමානි සත්ත්‍ය චිත්තානි. චිත්තානි කියනකොට චක්කු විඥානං සෝත විඥානං ගාන විඥානං જીවහා විඥානං කාය විඥානං මනෝ ධාතු මනෝ විඥාන ධාතු ඉමානි උච්චන්ති සත්ත්‍ය විඥානී කියලා මේ දැන් මේ හත අපි හත එකිනෙක විග්‍රහ කරා. මේ තමයි ලෝක ධාතුවේ පවතිනා වූ ඒ ධර්ම ස්වභාවය. දැන් අපි මෙතනින් ඉදිරියට කියන්නේ ඒ ධාතුවට ධාතුව කියනකොට හිතන්න පුළුවන් මේ ධාතුව කියන්නේ මොකක්ද කියලා. කාම ධාතුව කියලා එක සැරයක් අපි විස්තර කරනවා. ඊට පස්සේ කියනවා රූප ධාතුව කියලා. ඊට පස්සේ අරූප ධාතුව කියලා ඔන්න ධාතු තුනකින් විස්තර කරනවා. මේ නානා ධාතු ලෝක පිළිබඳව කියන විග්‍රහයේ ඇති. ඊට පස්සේ දැන් කාම ධාතු කියනකොට මේ සත්‍ය පුජ්‍යලයක් නැතිව මේ කාම ලෝක කීයක් තියෙනවද? කාම ධාතුවට අයිති තල කීයක් තියෙනවද? කාට හරි කියන්න පුළුවන්ද කාම ධාතුවට අයිති තල කීයක් තියෙනවද කියලා? 11යි. තල 11යි. පටන් ගන්නේ කොහෙන්ද? යටම තැන සතර මහා අපාය. අවීච මහා නිරයේ තමයි අවීච මහා නිරයේ යටින්ම උඩින්ම තියෙන්නේ කොහෙද? නීව සංඥා නා සංඥා. නෑ කාම ධාතුව. කාම ධාතුවේ මේ දිව්‍ය ලෝකයේ අන්තිම දිව්‍ය ලෝකයේ. පරණිම්මිත වසවත්තිය. දිව්‍ය ලෝක 6න් පරණිම්මිත වසවර්තිය කියන්නේ කාගේද අධිපති? මාර දෙවියන් ඉන්නේ. මාර දිව්‍ය පුත්‍රයා ඒ උඩම තලයේ ඉඳන් මුළු කාම ලෝකයේ දිහා බලන් ඉන්නවා. ඒ කාම ලෝකයේ අධිපතියා එයයි. එයා තමයි එතනින් එළියට යන්න දෙන්නේ. එයා බලන් ඉන්නවා. උන කාම ධාතු කියනකොට ඒ අවීච මහා නිරයේ සිට ඒ පරනිම්මිත වසවර්තිය දක්වා ඒ ඇති ධර්ම ඇති ඒ අපි සත්පුජ්‍යල නැතුව ඒ තියෙන ධර්ම ස්වභාවය තමයි මෙතන කාම ධාතුව කියලා කියන්නේ. මේ සත්‍ය පුජ්‍යලෙක් නෙවෙයි. මේ ඒ තල වල පිටින්නා වූ ධර්ම ස්වභාවයක් තියෙනවා නම් ඒ ධර්ම ස්වභාවයට කියනවා කාම ධාතු කියලා. දැන් කාම ධාතුවේ ස්කන්ධ කීයද කියලා ළඟට අහනවා. කාම ධාතුවේ ආයතන කීයද? කාම ධාතුවේ ධාතු කීයද? අර අහපු ප්‍රශ්න ටිකම වෙනම අහනවා 12ටම. එතකොට දැන් බලන්න කාම ධාතුය පංචස්කන්ධයක් තියෙනවා. ද්වාදස ආයතනෙනි. අට්ඨාරස ධාතුය තීනි සච්ඡානි. දැන් බලන්න මෙතන බලන්න. දැන් මේක කාට හරි සජ්ජායන ඒ මෙහෙණින් වහන්සේ සජ්ජායන කරන්න පුළුවන්ද මේ 1034 මේ ඡේද තුනම
පුළුවනි. කාම ධාතු යා කති කන්දා කති ආයතනානි කති ධාතුයෝ කති ධාතුනි කති ඉන්ද්‍රියානි ඉන්ද්‍රයානි කති හේතු කති ආහාරා කති පස්සෝ කති වේදනා කති සංඥා කති චේතනා කති චින්තානි කාම ධාතු යා පංචක්ඛන්தோ ද්වාදසායතනානි අට්ඨාරස ධාතුයෝ තීනි සංචානි භාවිසති ඉන්ද්‍රියානි නව හේතු චන්තාරෝ ආහාරා සන්ත පස්සා සත්ත වේදනා සත්ත සංඥා සත්ත චේතනා සත්ත චින්තානි තත්ත කතමේ කාම ධාතු යා පංචක්ඛන්தோ රූපක්ඛන්தோ වේදනා කන්தோ සංඥා කන්தோ සංකාර කන්தோ විඥාන කන්தோ ඉමේ වුංචන්ති කාම ධාතු යා පංචක්ඛන්දා තත්ත කතමානි කාම ධාතු යා දවාදසායතනානි චක්කායතනං රූපායතනං සෝතායතන සද්ධායතනං ගානායතනං ගන්ධායතන රූපායතනං රසායතනං කායතනං පොට්ටම්බායතන මනායතනං ධම්මායතනං ඉමානි වුඤ්චන්ති කාම ධාතු යා දවාදසායතනානි එකමෙට බොහෝම පින් කාම ධාතු යා අට්ඨාරස ධාතුයෝ චක්කු ධාතු රූප ධාතු චක්කු විඥාන ධාතු සෝත ධාතු සද්ද ධාතු සෝත විඥාන ධාතු ගාන ධාතු ගන්ධ ධාතු ගාන විඥාන ධාතු ජීවහා ධාතු රස ධාතු ජීවහා ඥාන ධාතු කාය ධාතු පොට්ටම්බ ධාතු කාය විඥාන ධාතු මනෝ ධාතු ධම්ම ධාතු මනෝ විඥාන ධාතු ඉමා උච්චන්ති කාම ධාතුය අන්තරස ධාතුයෝ එතුමියට බොහෝම පින්. අපි මෙතනින් පොඩ්ඩක් නවත්තලා මෙතන මෙන්න මේ ඇයි කාම ධාතු යා තීනි සච්ඡානි බලන්න කාම ධාතුව අනික්ක වේද කිසිම තැනක වෙනස් වෙන්නේ නැහැ. තීනි සච්ඡානි. දැන් අර සතර සත්‍යයන්ගෙන් තුනයි කාම ධාතුවට අයිති. මෙන්න මේ ආකාරයෙන් වෙනස් වෙන තැන් පෙන්නනවා. අන්න ඒක තමයි මෙතන මේ ටික ඔක්කොම ඒ ධාතු ස්වභාවයේ ඒ ධර්ම ස්වභාවය අපි හරියටම දැක්කා. ඇයි තීනි සච්ඡානි උනේ? කාට හරි කියන්න පුළුවන්ද හේතුව මොකක්ද කියලා? කාම ධාතුවේ මේ නිරෝධ සත්‍ය නැහැනේ. නිරෝධ සත්‍ය නෑ. අන්න ඒක නිරෝධ සත්‍ය කියන එක ලෝකෝත්තර භාවයමයි තියෙන්නේ. ඒක අපරියාපන්න ධර්මයක්මයි. අපරියාපන්න ස්වභාවය. එතකොට තීනි සත්‍යානි කියන තැන තත්තකතමානි කාම ධාතුව තීනි සත්‍යානි. දුක්ඛ සත්‍යං, සමුදය සත්‍යං, මග්ග සත්‍යං. ඉමානි උච්චන්ති කාම ධාතුව තීනි සත්‍යානි. ඊට පස්සේ මේ අනික් ඒවේ ගැටලුවක් වෙන්නේ නැති නිසා ඊළඟට තත්තකතමානි කාම ධාතුව භාවිසිත ඉන්ද්‍රියානි. ඉන්ද්‍රිය 22ම තියෙනවා කාම ධාතුවට. ඉන්ද්‍රිය 22 තියෙනවා. ඉන්ද්‍රිය 22ම. ඊළඟට තත්ත කතමේ කාම ධාතුව නව හේතු. නව හේතු තයෝ කුසල හේතු තයෝ අකුසල හේතු තව අව්‍යාකත හේතු. ඒ හේතු නවේම. ඊළඟට තත්ත කතමේ කාම ධාතුව චත්තාරෝ ආහාර වර්ග හතරම තියෙනවා. කබලින්කාර ආහාරෝ, පස්ස ආහාරෝ, මනචේතනාරෝ, විඥානාරෝ ඉමේ වුච්ඡන්ති කාම ධාතුව චත්තාරෝ ආහාරා. ඊළඟට තත්ත්කතමේ කාම ධාතුව සත්ත පස්ස ස්පර්ශ හතම තියෙනවා. චක්කු සෝත ගාන ජීවා කාය මනෝ ධාතු මනෝ විඥාන ධාතු. මම මේකවත් තේරුම් ගන්න පුළුවන් ඉඳලා මම ඉක්මනට යනවා. ගැටලුවක් තියෙනවා නම් කරුණාවෙන් අහන්න. ඊට පස්සේ වේදනත් ඒ හතම වේදනත් තියෙනවා. ඊට පස්සේ සංඥත් ඒ හතම තියෙනවා කාම ධාතුව.
ඊළඟට චේතන හතම තියෙනවා. ඊළඟට කාම ධාතුව චිත්තානි අර චක්කු විඤ්ඤාණ ආදී ඒ හතමක් තියෙනවා. දැන් බලන්න රූප ධාතුවට ගියාම මොකද වෙන්නේ කියලා. දැන් රූප ධාතු කියන්නේ කාට හරි කියන්න පුළුවන්ද මොකද්ද කොත්තන තලයේ ඉඳන් කොතන තලයේ දක්වා තියෙන ධර්ම ස්වභාවයද මේ විග්‍රහ කරන්නේ. රූප ධාතුයි. රූප ධාතු කියන්නේ මොකක්ද? ඥානයේ ඉඳලා පස්වෙනි ඥානය දක්වා රූප ධාතුව. තල වශයෙන් කියන්න බලන්න. ප්‍රථම ඥානය, ද්විතීය ඥානය, තෘතීය ඥානය, චතුර්ථ ඥානය, පංචම ඥානය. තල වශයෙන් උත්පත්ති තල වශයෙන් කිව්වොත් බ්‍රහ්ම පාරසජ්ජී ඉඳලා අකනිට දක්වා. නෑ මේ උප්පත්ති භව තල 16ක් තියෙනවා. 16ක් තියෙනවා. බ්‍රහ්ම පාරිසජ්ජේ ඉඳන් අකනිට දක්වා සුද්ධාස්වාසේ උඩම දක්වා. ඒ 16ම පවතින සත්පුච්චර භාවයෙන් තොර ධර්ම හැටියටයි අපි දකින්නේ. දැන් එතන ඉන්න බ්‍රහ්මෙක් නෙවෙයි මේ දකින්නේ. ඒ පවතිනා වූ ධර්ම ස්වභාවය. එතකොට රූප ධාතුය කතිකන්දා මේ ප්‍රශ්න ටික අහනවා 12ටම. ඒතර රූප ධාතුය පංචස්කන්ධෝ. රූප ධාතුවේ පංචස්කන්ධයම පවතිනවා. හැබැයි රූප ධාතුවේ එක තැනක පංචස්කන්ධේ නෑ. ඒක වෙනම මෙතන කියනවා. පංචස්කන්ධෝ ඊළඟට කියනවා ච ආයතනානි. ආයතන 6යි තියෙන්නේ රූපස්කන්ධේ. එන්න මේවා ටික තමයි ගැටලු හරියටම දැනගන්න ඕන තැන්. ආයතන 6යි. ධාතු 9යි. දැන් රූප ධාතුවට අයිති වෙන්නේ පංචස්කන්ධය. පංචස්කන්ධය කියනකොට අපි දන්නවා රූපස්කන්ධය, වේදනාස්කන්ධය, සංඥාස්කන්ධය, සංස්කාරස්කන්ධය, විඥානස්කන්ධය. ඒ ටිකම තමයි. ආයතන 6යි. රූප ධාතුවට අයිති වෙන්නේ. ධාතු 18 9යි. රූප ධාතුවට පරියාපන්න වෙන්නේ. 9යි. අනික් 9 රූප ධාතුවට අයිති වෙන්නේ නැහැ. තීනි සත්‍යානි. සත්‍ය 3යි. 3යි. ඔව්. ඊළඟට චුදස්සි ඉන්ද්‍රියානි. ඒ කියන්නේ 14යි. ඉන්ද්‍රිය 14යි. ඉන්ද්‍රිය 14යි රූප ධාතුවට අයිති වෙන්නේ. අට හේතු 9න් 8යි අයිති වෙන්නේ රූප ධාතුවට. තයෝ ආහාර 3යි අයිති වෙන්නේ රූප ධාතුවට. චත්තරු පස්ස ස්පර්ශ 4යි අයිති වෙන්නේ. වේදනත් 4යි. සංඥත් 4යි. චේතනත් 4යි. චත්තාරි චිත්තානි. චිත්තය 4යි. මෙන්න මේ ආකාරයට මේකේ මේ ධර්ම ස්වභාවය දැන් ගැඹුරට බහිනවා. දැන් අපි ඒක හරියටම අපි තේරුම් ගන්න ඕනේ මෙන්න මේ ටික. ඊට පස්සේ මේ ටික කොහොමද විග්‍රහ කරන්නේ? දැන් එතකොට කියනවා දැන් මේ ස්කන්ධ පහ මම ආයෙත් විස්තර කරන්න කියවන්න ඕනේ නෑනේ. පංචස්කන්ධය කියනකොට රූපස්කන්ධයේ ඉඳන් ඒ ස්කන්ධ හතරම පවතිනවා. අපි ඊළඟ එකට යම් බලන්න. ඊළඟට ආයතන 6යි. මේක වෙන මහත්මයක් සජ්ජායනා කරන්න පුළුවන්ද? ඉදිරිපත් වෙන්නේ නැති මහත්මයක් ඉදිරිපත් වුණොත් ජයසූරිය මහත්මිය පේනව නේද? මොකද අපි සහභාගීත්වයෙන් මේ සාකච්ඡා කරන්න ඕන. අස කියන්නේ මේ මොන පිටුවේද කියන කතමානි රූප ධාතුයා ච ආයතනානි. අනේක ඒක විග්‍රහ කරන්න පුළුවන්ද? කියවන්න පුළුවන්ද? චක්කායතනය, රූපායතනය, සෝතායතනය, සද්ධායතනය, මනායතනය, ධම්මායතනය. අය හරි. දැන් 6 කිව්වා. රූප ධාතුවට ආයති ආයතන 6යි. චක්කායතනෙ තියෙනවා, රූපායතනෙ තියෙනවා. චක්කායතනෙ කියන එක අපි දන්නවනේ. රූපායතනෙ කියන්නේ වර්ණ රූප සහගත ඒ බාහිර ආයතනය. ඊළඟට සෝතායතනයත් එයාට තියෙනවා. සද්ධායතනයටත් රූප ධාතුවට තියෙනවා. එතකොට චක්කායතනය තියෙනවා, රූපායතනය තියෙනවා, සෝතායතනය, සද්ධායතනය තියෙනවා, මනායතනය තියෙනවා, ධම්මායතනය. ඔන්න ඔය 6 විතරයි රූප ධාතුවට අයිති ආයතන 6. දැන් අපිට ඒක පැහැදිලි නේද?
මේකේ ගැටලුවක් තියෙනවා නම් කවුරු හරි කියන්න. ඔය ආයතන 6 විතරයි රූප ධාතුවට ඒ කියන්නේ බ්‍රහ්ම ලෝක වල ආයතන ආකාරයෙන් පවතින්නේ. ඔය 6 පමණයි. ඊළඟට කියනවා තත්තකතමා රූප ධාතුය නව ධාතුය. ධාතු අර 18න් 9යි ඒගොල්ලන්ට පවතින්නේ. පවතින්නේ කවුද? චක්කු ධාතු තියෙනවා, රූප ධාතු තියෙනවා, චක්කු විඥාන ධාතු තියෙනවා. එතකොට චක්කු ධාතු සම්බන්ධ මේ ධාතු තුනම තියෙනවා. චක්කු වර්ණ රූප සාගත ධාතු, චක්කු විඥාන ධාතු. ඊළඟට සෝත ධාතුව තියෙනවා, සද්ද ධාතුව තියෙනවා, සෝත විඥාන ධාතුව තියෙනවා. ඊළඟට මනෝ ධාතුව තියෙනවා, ධම්ම ධාතුව තියෙනවා, මනෝ විඥාන. ඔන්න ධාතු 9යි. මේක ගැඹුරට යනවා. ඒක නිසා මේක අපි හරියටම තේරුම් ගන්න. එතකොට රූප ධාතුවේ තියෙන්නේ ධාතු 9යි. රූප ධාතුවේ සත්‍ය 3යි. දුක්ඛ සත්‍ය තියෙනවා, සමුදය සත්‍ය තියෙනවා, මග්ග සත්‍ය තියෙනවා, නිරෝධ සත්‍ය නැහැ. ඒ කියන්නේ නිවන කියන එක රූප ධාතුවයි එකක් නෙවෙයි. ඒක මම හිතන්නේ පැහැදිලි ඇති. එතකොට රූප ධාතුවේ තියෙන්නේ ඉන්ද්‍රිය 14යි. චුදස්සි ඉන්ද්‍රියානි. චක්කු ඉන්ද්‍රිය, සෝත ඉන්ද්‍රිය, මනේන්ද්‍රිය, ජීවිතේන්ද්‍රිය. අපි ඉන්ද්‍රිය 22න් මේ ටික විතරයි තියෙන්නේ. චක්කු ඉන්ද්‍රිය, සෝත ඉන්ද්‍රිය, මනේන්ද්‍රිය, ජීවිතේන්ද්‍රිය, සෝමනස්ස ඉන්ද්‍රිය, උපේක්ඛ ඉන්ද්‍රිය, සද්දේන්ද්‍රිය, විරිය ඉන්ද්‍රිය, සති ඉන්ද්‍රිය, සමාධි ඉන්ද්‍රිය, පඤ්ඤ ඉන්ද්‍රිය, අනඤ්‍ය තඤ්ඤස්සානේති ඉන්ද්‍රිය, අඤ්ඤ ඉන්ද්‍රිය, අඤ්ඤතාවි. මෙන්න මේ 14 රූප ධාතුවටයි. ඊට පස්සේ මේක එකපාරක් කියනකොට සමයිට ගැටලු වෙන්න පුළුවන්. මේක ලියා ගන්න ඕනේ නැහැ. පොත තියෙනවා නම් නැවත මේකේ මෙතන අංකයක් ලියාගත්තත් කමක් නැහැ මතක වෙන්න. එතකොට තත්තකතමේ රූප ධාතුව 8 හේතු 9න් එක හේතුවක් රූප ධාතුවට අදාළ නැහැ. මොකද්ද හේතුව? හිතල් කාට හරි කියන්න පුළුවන්ද? ද්වේෂය නෑ. ඇයි? විවිච්ච කාමේ විවිච්ච අකුසලේ ධම්මේ. ඒගොල්ලෝ ඒ ව්‍යාපාදේ කියන දෝෂයේ සහිත සිත් උපදින්නේ නැහැ රූප ධාතුවේ. ඒකින්ද තමයි ද්වේෂය කියන අකුසලේ ඉන්නේ නැහැ. ඒ ද්වේෂය කියන හේතුව නැහැ. ඒකට හේතු 8යි. අනික් 9න් අනික් 8ම තියෙනවා රූප ධාතුවේ. ඊළඟට තත්කතමේ ද්වේ හේතු මෙතන විස්තර කරනකොට මේ කියනවා ලෝභෝ අකුසල හේතු, මෝහ අකුසල හේතු දෙක කියන එක මෙතන පැහැදිලි කරලා කියනවා. එතකොට කුසල හේතු තුන අර විදිහටම පැහැදිලි කරනවා. අභ්‍යගත හේතු තුනක් කියනවා. ඊළඟට ආහාර 3යිලු. ආහාර 3 කියන්නේ එක ආහාරයක් නෑ. මොකද්ද නැති ආහාරය? කබලින්කාර ආහාර කන්නේ නෑනේ ඒගොල්ලෝ. හරි. කබලින්කාර ආහාරය ඒගොල්ලන්ට අදාළ නැහැ. ඒගොල්ලෝ පස්ස ආහාරය කියන්නේ මේක නාම ධර්මයක්. සංතේ මනෝ සංචේතන ආහාරයත් නාම ධර්මයක්. විඥාන ආහාරය කියන්නේ නාම ධර්මයක්. රූප ආහාර නෙවෙයි. එතකොට මේ තුන තියෙනවා. ඊළඟට අත්තකතම රූප ධාතුව චත්තාරෝ පස්ස පහයි 4යි තියෙන්නේ. මොකද 4ක් වෙන කියලා හිතන්න පුළුවන්. ඒකත්තර මේ චක්කු සම්පස්ස. ඒගොල්ලන්ට චක්ෂුව තියෙනවනේ. ගාන ජීවහා කාය. ජීවහා නැහැ. කාය. ගාන ජීවහා කාය නැහැ. ඒවා මුත. ඒවා ඒගොල්ලන්ට අදාළ නැහැ. ඒකින්ද තියෙන්නේ චක්කු සම්පස්ස, සෝත සම්පස්ස, මනෝ ධාතු සම්පස්ස, මනෝ විඥාන ධාතු සම්පස්ස. ඒ 4යි ඉන්නේ. 4න් 3ක් නැතුව ගියා. ඊළඟට වේදනත් ඒ විදිහටමයි. එතකොට චේතනාවත් ඒ විදිහටමයි, සංඥාවත් ඒ විදිහටමයි, විඥානයත් ඒ විදිහටමයි. මේ විදිහටම අර ජීවහා ගාන ජීවහා කායව ඒගොල්ලන්ට මුත ඒගොල්ලන්ට ලැබෙන්නේ නැහැ. ඒකින්ද ඒක මුතයි. ඒකින්ද හරි. දැන් ඊළඟට අපි යනවා තවත් දැනකට ඊට වඩා ටිකක් ගැඹුරු දැනකට අරූප ධාතු. අරූප ධාතුව කියනකොට තල ස්වභාවයෙන් කියන්න පුළුවන් ද අරූප ධාතුව කොයිද කියලා? අරූප ධාතුව තියෙන්නේ බ්‍රහ්ම ලෝකයෙන් එහා තියෙන 4 සුද්ධ ඡන්දේ නැහැ.
ආකාශ සංඥායතනෙ ආකාස සංඥායතන විඥානයතන අවිඥානයතන නේව සංඥා නා සංඥා. ඒ හතර තමයි. ඒ අරූප ලෝක හතර අරූප ලෝක විදිහට නෙවෙයි අපි දන්නේ. මේ අරූපයේ පවතිනා වූ ධර්ම ස්වභාවය අරූප ධාතුව කියලා කියන්නේ එමයයි. එතකොට මේ බ්‍රහ්මයා කියන සත්පුද්ගල භාවයෙන් තොරවයි දකින්නේ. එතකොට අරූප ධාතුව චත්තාරි ඛණ්ඩා හතරයි තියෙන්නේ. රූපස්කන්ධේ නැහැ. ආයතන දෙකයි. ධාතු දෙකයි. තීනි සත්‍යානි. මේක කාට හරි සත්‍යයන කරන්න පුළුවන්ද මේ ටික අරූප ධාතුය? සමම සත්‍යයන සත්‍යයන කරන්න. අරූප ධාතුය කති ඇයින්නේ නැහැ. අරූප ධාතුය චත්තාරෝ කන්දා දේව ආයතනානි දේ ධාතුයෝ තීනි සච්චානි දේ ධාතුයෝ තීනි සච්චානි ඒකාදසේන්ද්‍රයානි අට්ඨ හේතු තයෝ ආහාරා ඒකෝ පස්සා ඒකා වේදනා ඒකා සංඥා ඒකා චේතනා ඒකං චිත්තං තත්තකතමේ අරූප ධාතුය චත්තාරෝ කන්දා වේදනාඛන්‍தோ සංඥාඛන්‍தோ සංකාරඛන්‍தோ විඥානඛන්‍தோ ඉමේ උච්ඡන්ති අරූප ධාතුය චත්තාරෝ කන්දා තත්තකතමානි අරූප ධාතුය දේ ආයතනානි මනායතන ධම්මායතනං ඉමානි උච්ඡන්ති අරූප ධාතුය දේ ආයතනානි මෙතන කියවන්න ඕනේ ටික. ඔව් ඒ ටිකේ ගැටලුවක් තියෙනවද? ඒ ටිකේ ගැටලුවක් නැත්නම් අපිට දිගටම කරගෙන යන්න පුළුවන්. එතන කියන්නේ අරූප ධාතුවේ ස්කන්ධ හතරයි. මේ ස්කන්ධ හතර දන්නවා රූපස්කන්ධය ලැබෙන්නේ නැහැ. අනික් ස්කන්ධ හතර ලැබෙනවා. ආයතන දෙකයි ලැබෙන්නේ. ආයතන දෙක මොකද්ද? ධාතු දෙකයි ලැබෙන්නේ. මනෝ විඥාන ධාතුවයි ධම්ම ධාතුවයි. සත්‍යෝ තුනක් ලැබෙනවා. දුක්ඛ සත්‍යයි, සමුදය සත්‍යයි, මාර්ග සත්‍යයි. හැබැයි නිරෝධ සත්‍යය අරූප ධාතුවට අදාළ නැහැ. එතකොට අරූප ධාතය තිනි සච්ඡානි. තීනි සච්ඡානි. එතකොට අත්තකතම අරූප ධාතය 11 ඉන්ද්‍රියන්. ඒකදස ඉන්ද්‍රියන්. ඉන්ද්‍රිය 11යි තියෙන්නේ. එතකොට ඉන්ද්‍රිය 11 මොනවද? කවුරු හරි කියවනවද මෙතනද? එහි අරූප ධාතුවේ 11 ඉන්ද්‍රියක්. ඉන්ද්‍රියෝ කවර හුදයත් මනින්ද්‍රිය, ජීවිතේන්ද්‍රිය, සෝමනස්සේන්ද්‍රිය, උපේක්ඛේන්ද්‍රිය, සද්දේන්ද්‍රිය, වීර්යේන්ද්‍රිය, ස්මෘතිේන්ද්‍රිය, සමාධීන්ද්‍රිය, පඤ්ඤේන්ද්‍රිය, අඤ්ඤේන්ද්‍රිය, අනන්ත වින්ද්‍රිය එච්චරයි නේද? මොහු අරූප ධාතුවේ 11 ඉන්ද්‍රියයි කියනු ලැබේ. දැන් මෙතන එතකොට අපිට මේ ඉන්ද්‍රිය 11යි තියෙන්නේ. ඉන්ද්‍රිය 11 කවුද? මනීන්ද්‍රිය, මනස වශයෙන් මනීන්ද්‍රිය, ජීවිතේන්ද්‍රිය, සෝමනස්සේන්ද්‍රිය, උපේක්ඛේන්ද්‍රිය, සද්ධා ඉන්ද්‍රිය, විරිය ඉන්ද්‍රිය, සති ඉන්ද්‍රිය, සමාධි ඉන්ද්‍රිය. මෙතන අනඤ්‍ය තඤ්ඤස්සීම ඉන්ද්‍රිය ලැබෙන්නේ නැහැ අරූප ධාතුවේ. ඒක පැහැදිලිවම තේරුම් ගන්න. අනඤ්‍ය තඤ්ඤස්සාමීති ඉන්ද්‍රිය ලැබෙන්නේ නැහැ අරූප ධාතුවේ. අඤ්ඤ ඉන්ද්‍රිය ලැබෙනවා, අඤ්ඤතාමී ඉන්ද්‍රිය ලැබෙනවා. කියන්නේ අරූප ධාතුවට යනකොට සෝවාන් වෙලාමයි කෙනෙක් යන්න ඕන. අඤ්ඤ ඉන්ද්‍රිය ලැබෙන්නේ නැහැ. අන්න ඒක තමයි එතන පැහැදිලි වෙන්නේ. ඊට පස්සේ මේකේ ගැටලුවක් තියෙනවනම් කවුරු හරි ඕන කෙනෙක් පතා කරන්න. මොකද මේ කාරණේ අපි හරියටම දැනගෙන යන්න ඕන ඉදිරියට. ඒකයි. එතකොට අරූප ධාතුවේ හේතු 8යි. අර කිව්වා වගේම මෙතන දෝෂ කියන හේතුව ලැබෙන්නේ නැහැ. ඒකින්ද තමයි එක හේතුවක් අඩු. අරූප ධාතුවේ අෂ්ට හේතු. ඒ කියන්නේ 3 කුසල හේතු, අකුසල හේතු 2යි,
අව්‍යාකත හේතු 3යි. ඒ කියන්නේ අදෝෂ කියන හේතුව අරූප ධාතුවේ ලැබෙන්නේ නැහැ. මොකද ඒගොල්ලෝ විවිච්ච කාමේ විවිච්ච අකුසලයේ ධම්මේ අන්නේ ආකාරයෙන් ඒ පටිගය කියන එක ව්‍යාපාදේ ප්‍රහීන කරගෙනමයි යන්නේ. ඒක උපදින්නේ නැහැ. සමුච්ඡේද වශයෙන් නෙවෙයි මේ විස්කම්බන වශයෙන්. ඒක ලැබෙන්නේ නැහැ. ආරූප ධාතුවේ ආහාර 3 ආයසරයක් අර විදිහට ස්පර්ශ මනෝ සංකේතන විඥාන මේ තුනමයි ලැබෙන්නේ. ඊළඟට අරූප ධාතුවේ එකම ස්පර්ශය ලැබෙන්නේ. මනෝ විඥාන ධාතු ස්පර්ශය විතරයි. මනෝ විඥාන ධාතු විතරයි උපදින්නේ. වෙන විඥාන ධාතුවක් උපදින්නේ නැහැ. එතකොට විඥාන ධාතු ස්පර්ශයයි. ඒකෙම වේදනාවත් සංඥාවත් චේතනාවත් චිත්තයත් එකමයි ලැබෙන්නේ. අන්න එතනින් ගියාම දැන් අපි ගිහිල්ලා තියෙනවා වෙනත් තැනකට. අපරියාපන්නේ දැන් මෙතන ඉඳන් 1037 මහත්මිය කතා කරන්න සජ්ජායනා කරනවාද? මෙතන ඉඳන් මේ ජයසූරිය මහත්මිය ඉදිරිපත් වෙන්න කැමති නම් ඉදිරිපත් වෙන්න. අප්‍රියපන්න කති කන්දා කති චිත්තානි අප්‍රියපන්න චත්තාරෝ කන්දා තේ ආයතනානි දේ ධාතුයා දේ සච්චානි දේ දාදස්ස ඉන්ද්‍රියානි චත්ත අයෝ ආහාරෝ ඒකා පස්සෝ ඒකා වේදනා ඒකා සංඥා ඒකා චේතනා ඒකං චිත්තං තත්ත කතමේ අප්‍රියාපන්න චත්තාරෝ කන්දා වේදනා ස්කන්ධා සංඥා ස්කන්ධා සංඛාර ස්කන්ධා විඥාන ස්කන්ධා මේ උත්තානි අප්‍රියාපන්න චත්තාරෝ කන්දා. ඒ මාත්මියට බොහොම පින්. දැන් මෙතන මේ අපරියාපන්නේ කියන්නේ අපි ලෝකෝත්තර භූමියක් කියලා අපිට තැනක් ප්‍රකාශ කරන්නේ නැහැ. ලෝකෝත්තර කියන ස්වභාවය ලෝකයෙන් එපිටට ලෝකයෙන් පිට මේ අපරියාපන්න කියන්නේම ඒ අදහසින්මයි. ඒ කියන්නේ පරියාපන්න කියන්නේ මේ ධාතුවට ඇතුළත් වෙනකොට පරියාපන්න වෙනවා. එතකොට විශේෂම කාම ධාතුවට ඇතුළත් වෙනකොට පරියාපන්න. ඒ අපරියාපන්න කියන්නේ ඒ ලෞකික ස්වභාවයෙන් පිට කියන එකමයි. ලෞකික ස්වභාවයෙන් එළියට ගියායි කියන එකමයි කියන්නේ. සර් සමායෙන්න මේ කවුරු හරි ශබ්ද එනවා යටි. ශබ්ද ඩිස් සර් කියන එක මයික් ටික ඕෆ් කරගත්තා නම් හරි. අපි මේක ඊටාම සූක්ෂමව විග්‍රහ කරන්න ඕන නිසා. එතකොට අපරියාපන්න කියන එකේ අදහස තේරුම් ගත්තා නේද? පරියාපන්න කියන්නේ මේ ලෝක ධාතුවට ඇතුළත්. ලෝක ධාතුවෙන් පිට කියන එක තමයි අපරියාපන්න. අපරියාපන්න කියනකොටම ස්කන්ධ වශයෙන් ස්කන්ධ 4යි. අපි දන්නවානේ ලෝකෝත්තර මාර්ග සහ සිත්වල ස්කන්ධ 4ක් පවතිනවා. ඒ කියන්නේ වේදනා ස්කන්ධය, සංඥා ස්කන්ධය, සංස්කාර ස්කන්ධය, විඥාන ස්කන්ධය. ආයතන වශයෙන් 2යි. මන ආයතනයයි ධම්ම ආයතනයයි. වේ ආයතනයි. වේ ධාතුය මනෝ විඥාන ධාතුවයි ධම්ම ධාතුවයි. වේ සත්‍යානි. දැන් මේකට සත්‍යානි මේ මෙතන සත්‍ය දෙකක් තියෙනවලු. මොනවද මේ සත්‍ය දෙක? නිරෝධ සත්‍යයි මාර්ග සත්‍යයි. සත්‍යයි විතරයි. ලෝකෝත්තර භාවයමයි තියෙන්නේ. අන්න ඒකින්ද තමයි අපරියාපන්නේට මාර්ග සත්‍යය අයිති වෙනවා. අර විදිහට මාර්ග සත්‍යය ඇතුළත් කරා. හැබැයි මම ඒකේ අදහස කියන්නම් පස්සේ. එතකොට අපරියාපන්නේ කියනකොට සත්‍ය දෙකයි. මාර්ග සත්‍ය සහ නිරෝධ සත්‍ය. ඉන්ද්‍රිය 12යි. ඉන්ද්‍රිය 12ක් තියෙනවා. අපි බලමු ඉන්ද්‍රිය 12 මොනවද කියලා. ඒකා චේතනං ඒකං චිත්තං. එතකොට මේ එතන ඉඳන් එතන ඒ ටික ඔක්කොම ඒකෝ පස්සෝ මනෝ සම්පස්සය මනෝ සම්පස්සජා වේදනා මනෝ සම්පස්සජා සංඥා මනෝ සම්පස්සජා චේතනා මනෝ විඥාන ධාතුව මනෝ විඥානේ. අන්න ඒකින්ද තමයි ඒක. එතකොට හේතු ද්වාදස ඉන්ද්‍රියානි හේතු 6යි. හේතු 6 මොනවද? හේතු 6 අව්‍යාකත හේතු. කුසල හේතු 3යි අව්‍යාකත හේතු 3යි.
අයෝ ආහාර ආහාර කියන්නේ පස්ස ආහාර මෙතන පල්ලෙහාට ඒ ටික විස්තර කරනවා. එතකොට අපරියාපන්නේ චත්තාරෝ කන්ද දැන් අපි විස්තර කරා. අපරියාපන්නේ ආයතන දෙකත් අපි විස්තර කරා. අපරියාපන්නේ ධාතු දෙකත් විස්තර කරා. අපරියාපන්නේ සත්‍ය දෙකත් විස්තර කරා. මාර්ග සත්‍ය සහ නිරෝධ සත්‍ය. අපරියාපන්නේ ද්වාදස ඉන්ද්‍රියනිත් අපි විස්තර කරා. මනීන්ද්‍රිය ජීවිතේන්ද්‍රිය. මනීන්ද්‍රිය ජීවිතේන්ද්‍රිය සෝමනස් ඉන්ද්‍රිය උපේක්ඛේන්ද්‍රිය සද්දේන්ද්‍රිය විරියේන්ද්‍රිය සතීන්ද්‍රිය සමාධීන්ද්‍රිය පඤ්ඤේන්ද්‍රිය අනඤ්‍ය තඤ්ඤස්සාමිතීන්ද්‍රිය අඤ්ඤේන්ද්‍රිය අඤ්ඤත මේ තුන ලෝකෝත්තරමයි. මේ දෙකේ වෙනසක්ම නැහැ. මේ අනික් ඒවා ලෝකෝත්තර භූමියේ වැඩ කරනකොට ඒවා ලෝකෝත්තරයි. අන්න ඒකයි ඒකේ හේතුව. එතකොට ඒක අපිට තේරුණා. මේක තේරුණාද මේකේ ගැටලුවක් තියෙනවා නම් අහන්න. මොකද අපි ඉදිරියට යනකොට තව ටිකක් මේක ගැඹුරු වෙනවා ඒකට හින්දා. එතකොට හේතු හයත් අපි තේරුම් ගත්තා. හේතු හය කියන්නේ අකුසල හේතු තුන ලැබෙන්නේ නැහැ. එතකොට අනික ස්පර්ශයත් අපි හොයාගත්තා. මෙතන තියෙන ආහාර තුනයි. පස්ස ආහාරය, මනෝ සංචේතන ආහාරය, විඤ්ඤාණ ආහාරය. අපරියාපන්න ඊළඟට ස්පර්ශය මනෝ විඤ්ඤාණ ධාතු සම්පස්සේමයි එන්නේ. වෙන මොකුත් සම්පස්සයක් නැහැ. එක සම්පස්සයයි ලැබෙන්නේ. වේදනත් ඒ විදිහටමයි. මනෝ විඤ්ඤාණ ධාතු සම්පස්සජා වේදනා ආකාරي. එක විඤ්ඤාණයයි ලැබෙන්නේ. දැන් මේ මෙතෙන්ට එනකල් ගැටලුවක් තියනවද? නෑ ගැටලුවක්. ඒක හොඳයි. මේක ඇත්තටම හුඟක් හොඳයි. ඒක තේරුම් ගත්ත එක. අපිට පොඩ්ඩක් කියන්න මේ ආහාර තුන සම්බන්ධව පොඩ්ඩක්. ආහාරය, මනෝ සංචේතන ආහාරය, විඤ්ඤාණ ආහාරය. ආහාර හතරයි තියෙන සාමාන්‍ය සාර සම්පූර්ණ බැලුවොත් කබලින්කාර ආහාරය, පස්ස ආහාරය, මනෝ සංචේතන ආහාරය, විඤ්ඤාණ ආහාරය. ඒකෙන් කබලින්කාර ආහාරය අදාළ වෙන්නේ කාම භූමියට පමණයි. කාම ධාතුවට පමණයි. අනික් තැන්වල ඒ කබලින්කාර ආහාරය කියන එක නැහැ. අනික් තුන තියෙනවා. ඒ කියන්නේ සිතක තුලමයි ඇති වෙන්නේ අනික් ආහාර තුනම. ඒකයි ඒක කියන්නේ. පස්සේ කියන්නේ මනෝ සංපස්සය. එතකොට මනෝ සංපස්ස එතකොට චේතනා ආහාරය කියන්නේ මනෝ සංපස්සජා චේතනා. විඤ්ඤාණ ආහාරය කියන්නේ මනෝ විඤ්ඤාණය. අන්න ඒ විදිහට ඒක දැක්කහම ඒක වර්ධින්නේ නැහැ. ඊට පස්සේ මේ තුන ඊළඟ මේ පරිච්ඡේද තුන්වෙනි පරිච්ඡේදය. තුන්වෙනි පරිච්ඡේදය අපි තව දුරටත් ඉදිරියට යනවා. මෙන්න මේ කාරණේ මේ තැන ටිකක් ගැඹුරුයි. අර කාරණා ටික දන්නවා නම් මෙතන ඉඳන් යනකොට මේක ගැඹුරුයි. අපි ඒක පොඩ්ඩක් බලමු. කාට හරි පුළුවන් ද 138 මේ ඡේද ටිකම විස්තර කරන්න. මෙතන පේන ටික කියවන්න පුළුවන්. කියන්නකෝ මෙන් වහන්සේ. පච්චන්නං කන්දානං කති කාම ධාතු පරියාපන්න කතින කාම ධාතු පරියාපන්න පෙය්‍යාලම් සත්තන්නං විචිත්තානං කති කාම ධාතු පරියාපන්න කතින කාම ධාතු පරියාපන්න රූපක්ඛන්‍ද බොහොම පින් මම මෙතන පොඩ්ඩක් මෙතන කියන්නේ මෙතන පෙය්‍යාලම් කියන්නේ මේ පෙය්‍යාලමට අනික් කාරණා ටික ඔක්කොම ඇතුළත් වෙන නිසා තමයි මෙතෙන්ට මේ ඉවරන්නේ සත්තානං චිත්තානි කියනකොට අර ධම්ම 12ම මෙතෙන්ට ඇතුළත් වෙන හින්දා තමයි මේක මේ පෙය්‍යාලම් කරලා තියෙන්නේ. ඒකින්ද ඉතිරි ධම්ම 12මනේ. ඔව් ඉතිරි ධර්ම සියල්ලම මෙතන අයිසරයක් ලියලා නැහැ. කාම ධාතුවට පරියාපන්න වෙන ධර්ම මොනවද කියලා අර 12න් හොයනවා. කාම ධාතු පරියාපන්න කියන්නේ අර මේ අපි කාම ධාතුව ඩිෆයින් කරානේ. අවීචි මහනිරේ සිට පරිනිම්මිත වසවර්තිය දක්වා ඒ පවතිනා වූ ධර්ම ස්වභාවයට ඒ සත්‍යව කියලා කියන්න එපා. ධර්ම ස්වභාවයට ඇතුළත් වෙන පරියාපන්න කියන්නේ ඇතුළත් වෙන්න ධර්ම මොනවද කියලා හොයනවා. මේ ස්කන්ධ ආයතන ධාතු සත්‍ය ඒ සියල්ලම අරගෙන මොකද්ද කාම ධාතුවට ඇතුළත් වෙන්නේ? පරියාපන්න කියන්නේ කාම ධාතුවට ඇතුළත් වෙන්නේ.
කාම ධාතුවට අදාළ වෙන්නේ කාම ධාතුව තුල තියෙන්නේ කියන ස්වභාවය තමයි මෙතෙන් දැන් අපි දකින්නේ. මෙතෙන් දැන් මේ එතකොට රූපස්කන්ධෝ කාම ධාතු පරියාපන්න. දැන් බලන්න එතකොට කියනවා රූපස්කන්ධය කාම ධාතුවට ඇතුළත්. රූපස්කන්ධය කියන්නේ මේක කාමමයි. රූපස්කන්ධය කියන්නේ කාම ධාතුමයි. ඒක බලන්න පේන. චත්තරු කන්දා සියා කාම ධාතු පරියාපන්න සියා න කාම ධාතු පරියාපන්න. දැන් බලන්න මේ කතාවේ තේරුණාද කියලා. රූපස්කන්ධය ගැන සැකයක් නැහැ. ඒක කාම ධාතු පරියාපන්නයි. චත්තරු කන්දා ඉතිරි ස්කන්ධ හතර වරක් කාම ධාතුවට පරියාපන්න වෙනවා. වරක් කාම ධාතුවට පරියාපන්න වෙන්නේ නැහැ. ඒ කියන්නේ රූප ධාතුවේ අරූප ධාතුවේ අපරියාපන්නේ වැඩ කරනකොට අපරියාපන්නේ යෙදෙනකොට කාම ධාතු පරියාපන්න වෙන්නේ නැහැ කියන එක තමයි මේකේ තියෙන්නේ. මේක හුඟක් ගැඹුරු අදහසක් තියෙනවා මෙතන. ඒතර රූපස්කන්ධයේ සැකයක් නැහැ කාම ධාතුවටමයි ඇතුළත්. අනිත් හතර ඒ භූමියේ ඒ ධාතුවේ පවතිනකොට කාම ධාතුවේ පවතිනකොට කාම ධාතු පරියාපන්නයි අනික් ධාතු වල පවතිනකොට කාම ධාතුවට පරියාපන්න නැහැ. අන්න ඒක තමයි ඒකේ කිව්වේ. එතකොට දස ආයතන කියනකොට ආයතන 10ක් කාම ධාතු පරියාපන්නයි. කාටද කියන්න පුළුවන් මේ දස ආයතන කාම ධාතු පරියාපන්න වෙන ආයතන 10යි. දැන් මෙතන ඕන වෙන්නේ ඉන්ද්‍රිය විභංගයේ දැනුම. කාට හරි කියන්න පුළුවන්ද? උත්සාහ කරන්න. චක්කායතනය, රූපායතනය, සෝතායතනය, සද්ධායතනය, ගානායතනය, ගන්ධායතනය, ජීවහායතනය, රසායතනය, කායායතනය, පොට්ටබ්බායතනය. අන්න හරි. ඒ 10 කාම ධාතු පරියාපන්නයි. ඒක කාම ධාතුවටම ඇතුළත්. වේයද ආයතනානේ සියා කාම ධාතු පරියාපන්නා සියා කාම ධාතුන පරියාපන්නා. අනික් ආයතන දෙක මන ආයතනයයි ධම්මායතනයයි කාම ධාතුවේ වැඩ කරනකොට කාම ධාතුවට පරියාපන්නයි. අනික් ධාතු වලට එනකොට කාම ධාතුවට පරියාපන්න නැහැ. ඔන්න මේ අදහස ඊටාම් ගැඹුරු අදහසක් ওই කාර්යයෙන් පෙන්නනවා. ඊට පස්සේ මේ 16 ධාතුය කාම ධාතු මේ 16 ධාතුය කාම ධාතු පරියාපන්න. මේක තේරුම් කරන්න පුළුවන්ද? ධාතු 16ක්ම කාම ධාතු පරියාපන්නලු. මේක ඉදිරියේදී විස්තර කරනවා. මේක අපිට මේකේ අදහස අරගෙන යන්න පුළුවන් නම් කවුරු හරි මෙහෙණින් වහන්සේටම පුළුවන් ද ඒක පැහැදිලි කරන්න. මෙතන 16ක්ම කාම ධාතු පරියාපන්නයි. ඒක ස්ථිරවම කියනවා. එතන අර චක්කු ධාතු, රූප ධාතු, චක්කු විඥාන ධාතු කියලා 15ක් එනෝනේ ඒ පහෙන්. අන්න හරි. ඒකයි මනෝ ධාතුවයි. මනෝ ධාතුවයි ඒ 16. ඒ 16 කාම ධාතුමයි පරියාපන්න. ඒ 16 කාම ධාතුවට පරියාපන්නයි. කාම ධාතුවටමයි ඇතුළත්. වේ ධාතුය සියා කාම ධාතු පරියාපන්නා සියාන කාම. අනිත් දෙක මනෝ විඥාන ධාතුවයි ධම්ම ධාතුවයි මේ විදිහට විස්තර කරනවා. ඊළඟට සමුදේ සත්‍යං කාම ධාතු පරියාපන්න. ලෝභය කියනෝනේ. සමුදේ ලෝභය කියන එක කාම ධාතුවටම ඇතුළත්. පමණයි තියෙන්නේ. වේ සත්‍යානි න කාම ධාතු පරියාපන්නා. සත්‍ය දෙකක් කාම ධාතුවට පරියාපන්න නැහැ. කවුද දෙක? මග්ග සත්‍යයි නිබ්බාණය දෙක. මාර්ග සත්‍ය සහ නිර්වාණය කාම ධාතුවට කෙසේවත් පරියාපන්න වෙන්නේ නැහැ. කාම ධාතුවට ඇතුළත් වෙන්නේ නැහැ. හැබැයි දුක්ඛ සත්‍ය කාම ධාතුවටත් ඇතුළත් වෙනවා. කාම ධාතුවට ඇතුළත් නොවන අවස්ථාවක් තියෙන රූප ධාතුවේ අරූප ධාතුවේ ඒගොල්ලෝ ස්ථාවුකිකයි. ඒගොල්ලෝ හිතන ඒවත් ඔක්කොම දුක්ඛ සත්‍යයට අයිති. ඒකින්ද තමයි දුක්ඛ සත්‍යං කාම ධාතු පරියාපන්නං සියාන කාම ධාතු පරියාපන්නං කියන්නේ. ඒක ගැඹුර. මේ කාරණයක් දීලා විස්තර කරන්න කිව්වොත් අපිට පුළුවන් වෙන්න ඕන මේක විස්තර කරන්න. මේ කාරණේ තේරුණාද නැත්නම් කියන්න. එhmenan ඉදිරියට යන්න පුළුවන්ද?
දසීන්ද්‍රයානු කාමාදාතු පරියාපන්නං තීනීන්ද්‍රයානි න කාමදාතු පරියාපන්නා න නව ඉන්ද්‍රයානි සියා කාමදාතු පරියාපන්නා සියා න කාමදාතු පරියාපන්නා. මේක ගැන මේක ඉදිරියේදී තියෙනවා. මම හැබැයි ඉස්සරහල මේක කාට හරි මේක උත්සාහ දරන්න පුළුවන්ද? දස ඉන්ද්‍රයානි කාමදාතු පරියාපන්නා. ඉන්ද්‍රිය 22 නම් වශයෙන් කියන්න පුළුවන් කෙනෙක් වෙන්න ඕන. කියන්න බලන්න මේක. චක්කු ඉන්ද්‍රිය, සෝත ඉන්ද්‍රිය, ගාන ඉන්ද්‍රිය, ජීවා ඉන්ද්‍රිය, කාය ඉන්ද්‍රිය. ඔන්න 5යි. ස්ත්‍රී ඉන්ද්‍රිය, පුරුෂ ඉන්ද්‍රිය 2යි. හරි? එතකොට 7යි. ඊළඟට බලන්න. ඊට පස්සේ වේදනා සහගතව ඉන්ද්‍රිය 3ක් තියෙනවා. සුඛ ඉන්ද්‍රිය, දුක් ඉන්ද්‍රිය, දුක් ඉන්ද්‍රිය, සෝමනස් ඉන්ද්‍රිය. දෝමනස් ඉන්ද්‍රිය. දෝමනස් ඉන්ද්‍රිය තියෙන්නේ අකුසලයකමයි පටිඝසිතේමයි. ඔන්න ඔය 10. ඒක පැහැදිලි දෙක. දස ඉන්ද්‍රිය කාම ධාතු පරියාපන්න. මේවා කාම ධාතුවටම ඇතුළත්. අර කියපු ඉස්සල 7ක් ගාවනි කෙලින්ම චක්කු ඉඳන් ස්ත්‍රී පුරුෂ යනකල් 7යි. ඊට පස්සේ වේදනා සාමගත සුඛ ඉන්ද්‍රිය. සුඛ ඉන්ද්‍රිය කියන්නේ කයට ලැබෙන, කයක් තියෙන කෙනෙකුට විතරයි සුඛ ඉන්ද්‍රිය ලැබෙන්නේ. දුක් ඉන්ද්‍රිය ලැබෙන්නේ කයක් තියෙන කෙනෙකුට විතරයි. දෝමනස් ඉන්ද්‍රිය තියෙන්නේ පටිඝසිතේ. පටිඝසිත උපදින්නෙම කාම ධාතුවේ විතරයි. අන්න 10 ගත්තේ එමයයි. මම මේක ගැඹුරු දැන් බොහෝ තැනකට ගිහිල්ලා තියෙන නිසා මේක එතනින් කියන්නේ. මේක තේරුණාද? ඔව්. හරි. තීන ඉන්ද්‍රියනි න කාම ධාතු පරියාපන්න. මේ තුන් දෙනා කවුද? ඉන්ද්‍රිය තුන් දෙනේ කාම ධාතුවට ඇතුළත් වෙන්නෙම නැහැ කියනවා. කවුද ඒ? අනඤ්ඤතානි ඉන්ද්‍රියයි මේ අනින්ද්‍රියයි අඤිතා ඉන්ද්‍රියයි. කොම්පෙන් අනඤ්ඤතඤ්ඤ සාමීති ඉන්ද්‍රිය, අඤ්ඤින්ද්‍රිය, අඤ්ඤතාවීන්ද්‍රිය. මේ තුන් දෙනා කාම ධාතු පරියාපන්න වෙන්නෙම නැහැ. ඒක කාම ධාතුවට ඇතුළත් වෙන්නෙම නැහැ. හරි. ළඟට ඉන්ද්‍රියෝ 9 දෙනෙක් සියා කාම ධාතු පරියාපන්නා, සියා න කාම ධාතු පරියාපන්නා. මේ 9 දෙනා ඉති 9 දෙනා කාම ධාතුවේදී පවතිනකොට කාම ධාතුවට ඇතුළත්, කාම ධාතුවෙන් පිට පවතිනකොට කාම ධාතුවට ඇතුළත් නැහැ. අන්න ඒක තමයි ඒකේ තේරුම. මේ කාරණේ ඉතා ගැඹුරු තැනක්. මේක අපි ඉදිරියට යනකොට තවත් මේක විස්තර වෙනවා. තයෝ අකුසල හේතු කාම ධාතු පරියාපන්න. අකුසල හේතු තුන් දෙනා කාම ධාතු පරියාපන්නයි. ච හේතු සියා කාම ධාතු පරියාපන්න, සිය න කාම ධාතු පරියාපන්න. මෙන්න මේක කාට හරි තේරුම් කරන්න පුළුවන්. අලෝභ දෙකේම යෙදෙන. අලෝභ අදෝ සමූහ කුසල අභ්‍යාකෘත වශයෙන් 6යි. අභ්‍යාකත වශයෙන් තමයි අර 6. මේ තුන තමයි අකුසල හේතු තුන. දැන් මම පොඩි ප්‍රශ්නයක් අහනවා. රූප ලෝකයේ ඉන්න බ්‍රහ්මයන්ට අකුසල උපදින්නේ නැද්ද? නෑ නේද? අකුසල හිතෙනවා. නෑ, දෝෂේ උපදින්නේ නෑ. දෝෂ හේතු උපදින්නේ නෑ. ඒගොල්ලන්ට අකුසල තියෙනවනේ. මානෙ තියෙනවා. කුසල මේ අවරාගය තියෙනවා. අවරාගය තියෙනවා. එතකොට ඇයි ඒගොල්ලන්ගේ එහෙමනම් අපි කිව්වේ අකුසල හේතුණු කාම ධාතු පරියාපන්නයි. රූප ධාතුවට, රූප ලෝකෙට ඇතුළත් වෙන්නේ නැද්ද කියලා හිතෙන්න පුළුවන්. මම මෙතන ගැඹුරු තැනක් මේක කියන්නේ අදහස් කරන්නේ රූප ලෝකයේ ඉන්න ඒ බ්‍රහ්මයෝ අකුසලයක් කරොත් ඒ අකුසලය කාම ධාතුවටමයි අයිති. ඒවා රූප ධාතුවට අයිති දෙයක් නෙවෙයි. මම මේක තමයි ධර්ම සභාවෙන් දකින්න කිව්වේ. එතකොට ඒ බ්‍රහ්මයා කරන අකුසලය කාම ලෝකයේ අකුසලයක්. එයා කාම ධාතු පරියාපන්න අකුසලයක් කරන්නේ. ඒක හින්දා තමයි අකුසල හේතු කාම ධාතු පරියාපන්න. ඒ කියන්නේ ඒගොල්ලෝ ලෞකික භාවයේ ඉන්නේ. අකුසල් කරනවා. දෝෂී විතරයි කරන්නේ නැත්තේ. අනිත් ටික කරනවා. ඒකින් දැන් ඒගොල්ලෝ පහලට වැටෙන්නේ.
ඒගොල්ලෝ පහළට වැටෙනවා ආපහු. සමහිත මනුෂ්‍ය ලෝකෙට වැටලා අපායටත් යනවා බ්‍රහ්මයෝ. එතකොට මේ අකුසල කරන නිසා එතකොට මේ හේතු 6 දෙනා කාම ධාතුවේදී පවතිනකොට කාම ධාතුවයි කාම ධාතුවේ නොපවතිනකොට කාම ධාතුවට පරියාපන්න වෙන්නේ නැහැ. මේක ගැඹුරු ස්ථාන ටිකක් කල්පනා කරන්න. කබලින්කාර ආහාරු කාම ධාතු පරියාපන්න. තයෝ ආහාර කාම ධාතු පරියාපන්න සිය න පරියාපන්න. කබලින්කාර ආහාරي කොහොමද කාම ධාතුවටමයි අයිති. අනිත් තුන කාම ධාතුවේ ඉන්නකොට කාම ධාතුවේ අනිත් තැන්වලදී කාම ධාතුවේ හිට. එන්න මේ විදිහට මේක විස්තර කරනවා. ඊට පස්සේ පස්ස 6 දෙනෙක් පස්සෝ කාම ධාතු පරියාපන්න. 6 දෙනෙක්ම කාම ධාතු පරියාපන්නයි. ඒ කියන්නේ චක්කු සම්පස්සේ, සෝත සම්පස්සේ, ගාන සම්පස්සේ, ජීව සම්පස්සේ, කාය සම්පස්සේ, මනෝ ධාතු සම්පස්සේ කාම ධාතුවටමයි පරියාපන්න ඇතුළත්. මනෝ විඥාන ධාතුව කාම ධාතුවේදී නම් කාම ධාතු පරියාපන්නයි නැත්නම් කාම ධාතු පරියාපන්න නැහැ. ආයතන මොකක් කරගෙන ඉන්නකොට අර ඇහෙන්නේ නැත කියන එක. මම හිතන්නේ අර මෙහෙන් ඉන්නවා. මොකද අර මයික් ඔෆ් කරගෙන ඉන්න සර් කියන එක පැහැදිලි වෙන්නේ නැහැ ශබ්දේ එනවා. එමනම් මයික් ඕෆ් කරන්න කතා කරන්න ඕන වෙලාවට විතරක් මයික් එක ඔන් කරන්න. මේ මෙතෙන්ට එනකල් කාරණේ තේරුණාද? දැන් ඊට පස්සේ මේ ටිකත් අපි කරමු. මේ ටික කරලා නැවත දවසක සාකච්ඡා කරමු. මේ දැන් රූප ධාතුවට පරියාපන්න නොවන ඒවා හොයන්න යනවා. මේ ගැඹීරව යනවා. මේක ඡේද පරිච්ඡේද 10ක් දුරට මේ ධම්මහදේ විභංගය ඊටාම ගැඹීර ස්ථානයක්. මේක සාමාන්‍ය තැන්වලදී කතා කරන්නේ නැති ධර්ම කොටස ධම්මහදේ විභංගයේදී කතා කරනවා. අන්න ඒකින්ද තමයි මම මේක ඇල්ල අපි ඊටාම පරිස්සමින් විග්‍රහ කරන්න ඕන. මේ 1039 කාට හරි කියවන්න පුළුවන්ද? මෙතන මම ඊළඟ ඡේදයට යන්නම්. පංචානං කන්දානං කති රූප ධාතු පරියාපන්නා. මේ ස්කන්ධයෝ 5 දෙනෙක් රූප ධාතුවට පරියාපන්නයි. කති න රූප ධාතු පරියාපන්නා. පෙයල්ම සත්තානං චිත්තානං කති රූප ධාතු පරියාපන්නා. කති න රූප ධාතු පරියාපන්න. මේ අර කියන 12ට අහන ප්‍රශ්නේ. දැන් මේක එක මහත්මයක් මෙතන විස්තර කරනවාද? මෙන්න මේ ටික පොඩ්ඩක් කියවන්න. මේ 5ක් යනකල් කියවන්න. ඊට පස්සේ මම ඒ ටික විස්තර කරන්නම්. කවුරු කෙනෙක් ඉදිරිපත් වෙන්නකෝ. මම කියන්නම්. හරි. රූපක්ඛන්தோ න රූප ධාතු පරියාපන්නෝ සත්තාරෝ කන්දා සියා රූප ධාතු පරියාපන්නා සියා න රූප ධාතු පරියාපන්නා දසායතනාන රූප ධාතු පරියාපන්නා දෙවේ ආයතනා සියා රූප ධාතු පරියාපන්නා සියා න රූප ධාතු පරියාපන්නා සෝලස ධාතුයෝ න රූප ධාතු පරියාපන්නා දෙවේ ධාතුයෝ සියා රූප ධාතු පරියාපන්නා සියා න රූප ධාතු පරියාපන්නා තීනි සච්ඡානි න රූප ධාතු පරියාපන්නා දුක්ඛ සච්ඡං සියා රූප ධාතු පරියාපන්නං සියා න රූප ධාතු පරියාපන්නං තේර සීන්ද්‍රියා න රූප ධාතු පරියාපන්නා න වීන්ද්‍රියා සියා රූප ධාතු පරියාපන්නා සියා න රූප ධාතු පරියාපන්න. මෙතන කියන්නේ දැන් රූප ධාතුව කියනකොට අපි දන්නවා බ්‍රහ්ම පාරිසජ්ජේ දෙන්න ඇතිවා සින්දු දාගෙන මේ මම මේක ඕන් කළා. බ්‍රහ්ම පාරිසජ්ජේ ඉඳන් අකනිට දක්වා තියෙන බ්‍රහ්ම ලෝකවල තියෙන ධර්ම ස්වභාවය ගැන දැන් කතා කරන්නේ. එතකොට රූපස්කන්ධය දැන් රූප ධාතුවේ රූප බ්‍රහ්මයන්ගේ රූපස්කන්ධයක් තියෙනවා. ඒගොල්ලෝ පංචස්කන්ධයක් තියෙනවනේ. රූපස්කන්ධයක් තියෙනවා බ්‍රහ්ම ලෝකේ ඉන්න බ්‍රහ්මයන්ට. හැබැයි මේ රූපස්කන්ධය න රූප ධාතු පරියාපන්නයි.
මොකද්ද මේ කියන එක තේරුම? ඒ රූපස්කන්ධේ ඒගොල්ලන් තියෙන රූපස්කන්ධයක්. ඒක න රූප ධාතු පරියාපන්න. රූපස්කන්ධය කාමාවචරමයි කාමමයි. රූපස්කන්ධය කාම ධාතුවටමයි අයිති. කොහේ තිබුණත් රූප කියන ධර්ම ස්වභාවය රූප ධාතුවට අයිති නැහැ. ඒක කාම ධාතුවටමයි අයිති. ඒගොල්ලන්ට තියෙන රූපස්කන්ධේ කාම ධාතු පරියාපන්න මිසක් රූප ධාතු පරියාපන්න නැහැ. බ්‍රහ්මෙක් විදිහට කල්පනා කරන්න එපා. එතකොට මේකේ තේරුම ඒ රූපී බ්‍රහ්මයන්ගේ රූපස්කන්ධය රූප ධාතුවට පරියාපන්න නැහැ. එයා කාම ධාතුවට පරියාපන්නයි. ඒකින්ද තමයි මම කිව්වේ බ්‍රහ්මෙක් කරන අකුසලයක් රූප ධාතුවට පරියාපන්න වෙන්නේ නැහැ. ඒක කාම ධාතුවටමයි පරියාපන්න වෙන්නේ කියන කතාව කිව්වේ ඒකයි. ඒ වගේම රූප කියන රූපී කියන ධර්මය කාමාවචරමයි කාමමයි. අන්න ඒ රූපස්කන්ධය නරූප ධාතු පරියාපන්නයි. ඉතිරි ස්කන්ධ හතර සියා රූප ධාතු පරියාපන්න සියා නරූප ධාතු පරියාපන්න. අනික් හතර රූප ධාතුවට පරියාපන්නත් වෙනවා. රූප ධාතියට පරියාපන්න නොවන අවස්ථාවක් තියෙනවා. ඊළඟට දස ආයතන රූප ධාතු පරියාපන්න. මේ ආයතන 10ක් තියෙනවා රූප ධාතු පරියාපන්න. අර මෙන් වාසේ විස්තර කරපු ඒ 10මයි. චක්කායතනේ, සෝතායතනේ, ගාහනායතනේ ආදී රූපායතනේ, සද්දායතනේ, පොට්ටබ්බායතනේ 10ම රූප ධාතු පරියාපන්න නැහැ. වේ ආයතනානි සියා රූප ධාතු පරියාපන්න. ඒ කියන්නේ මන ආයතනයයි ධම්මායතනයයි. 16 ධාතුය අර ඉස්සෙල්ලා කතා කරපු වගේ ඒ 16ම රූප ධාතු පරියාපන්න නැහැ. ඒ කියන්නේ චක්කු ධාතු, රූප ධාතු, චක්කු විඥාන ධාතු ආදී එතන 15යි මනෝ ධාතුවයි. ඒ 16ම රූප ධාතු පරියාපන්න නැහැ. ඉතිරි ධම්ම ධාතුවයි මනෝ විඥාන ධාතුවයි රූප ධාතුවට පරියාපන්න වෙනවා. රූප ධාතුවට පරියාපන්න නොවෙනවා. මෙන්න මේ විදිහට මේක විස්තර කරනවා. මේක මේ බැරිද කියන එක තමයි මගේ අදහස. මේක තමයි පරියාපන්න නොවන ස්වභාවය විස්තර කරන හැටි. ප්‍රශ්න තියෙනවා නම් කවුරු හරි ඉදිරිපත් කරන්න. මම හිතන්නේ අද ටිකක් අපි වැඩිද දන්නේ මේක සාකච්ඡාව. තේරෙනවද? ගැටලුවක් තියෙනවද? කතා කරන්න. ඒ වගේම අරූප ධාතුවටත් ওই විදිහට විස්තර කරනවා. අරූප ධාතුවේ කියනවා රූපස්කන්ධය අරූප ධාතුවට පරියාපන්න නැහැ. රූපස්කන්ධෝ න අරූප ධාතු පරියාපන්නෝ. චත්තාරෝ කන්දා රූප ධාතු පරියාපන්නෝ න රූප ධාතු අනික් හන්ද දෙක. ඒ විදිහටමයි එතන විස්තර කරන්නේ. පරියාපන්න අපරියාපන්න ස්වභාවය මේක ඊටාම ගැඹුරු ස්ථානයක්. මේ පරියාපන්න අපරියාපන්න ස්වභාවයේ ගැටලුවක් තියෙනවද? ඊට පස්සේ මේකේ තියෙනවා ඉන්ටරෙස්ටිං තැනක් දෙයක් මම ඉතින්ද පෙන්නන්නම්. උත්පත්ති ෂණයේදී ලැබෙන ස්කන්ධ ගැන ඊළඟට කතා කරනවා. උත්පත්ති ෂණයේ කාම ධාතුවේ ස්කන්ධයෝ කීයද ආයතනයෝ කීයද ආකාරයෙන් ඒ 12 අංකයටම විස්තර කරනවා. ස්පර්ශයෝ කීයද කාම ධාතුවේ උත්පත්ති ෂණය. මේ කියන්නේ උත්පත්ති ෂණය. ප්‍රතිසන්දි ෂණයේදී කොච්චර ස්කන්ධ කොච්චර ආයතන කොච්චර ධාතු පහළ වෙනවද කියලා විස්තර කරන අවස්ථාව. මේක කියවලා තේරුම් ගන්න මෙච්චර ගැඹුරු ප්‍රශ්න නම් එන්නේ නැහැ. හැබැයි මේක ඉතාම වැදගත් ඉදිරියට යන කෙනෙකුට. අහගෙන ඇයිනවද? ඇහෙනවා. කාම ධාතුවේ උත්පත්ති ෂණයේ සියල්ලන්ටම පංචස්කන්ධයෝ පහළ වෙත්. කොහොමද අපි කියන්නේ? අපි කියනවා දස කලාප තුනක් පහළ වෙනවායි කියලා. දස කලාප තුන කියන්නේ රූප වශයෙන් දස කලාප රූපස්කන්ධය පහළ වෙන්නේ මේ විදිහට. ඒ වගේම
වේදනා සංඥා විඥාන කියන තුනක් ලැබෙනවා. එතකොට වේදනා ස්කන්ධය, සංඥා ස්කන්ධය, සංස්කාර ස්කන්ධය, විඥාන ස්කන්ධය, රූප ස්කන්ධය ඔන්න මේ පංචස්කන්ධයෙන් පහළ වෙනවා. ඊළඟට කියනවා කිසිවෙකුට 11 ආයතන පහළ වෙති. කිසිවෙකුට දස ආයතන පහළ වෙති. කිසිවෙකුට අන්‍ය දස ආයතන පහළ වෙති. කිසිවෙකුට නව ආයතන පහළ වෙති. කිසිවෙකුට සත් ආයතන පහළ වෙති. ඇයි මෙහෙම සමහර අයට 11ක් පහළ වෙනවලු? මේක ගැන අදහසක් තියනවද? මේක පිටිපස්සේ පල්ලෙහාදී විස්තර කරනවා. මම මේක නිකන් අදහසක් ගන්න කියන්නේ. කාට හරි විස්තර කරන්න පුළුවන්ද? සර් 11යි කියන්නම් එතන ශබ්ද ආයතනය උප්පත්තියදී නැති කොයි වගේ කෙනෙකුටද 11 ආයතන පහළ වෙන්නේ? ගබ්බසෙය්‍යක කෙනෙකුට පහළ වෙනවද? අණ්ඩජ කෙනෙකුට පහළ වෙනවද? එතන ඕපපාතිකයෙකුටමයි පහළ වෙන්නේ. ඕපපාතිකව පහළ වෙන කාම ලෝකයේ කාම ධාතුවේ දෙවියෝ බ්‍රහ්මයෝ දෙවියෝ ඊළඟට අපිට කියන්න පුළුවන් නිරිසත්ත්වයෝ අපාය සත්ත්වයෝ ඒගොල්ලෝ කොහොම ඕපපාතිකයි. ඒගොල්ලන්ට පහළ වෙනවා 11 ආයතන කෙනෙක්. සද්ද ආයතනෙ පහළ වෙන්නේ නැහැ. අන්න ඒකින්ද තමයි මාත්මී කිව්වා හරියටම හරි. කිසිවෙකුට දස ආයතන පහළ වෙති. ආයතන 10ක් පහළ වෙන කට්ටියක් ඉන්නවා. කිසිවෙකුට අන්‍ය දස ආයතන පහළ වෙති. ඒ කියන්නේ හදිසියෙන් හරි ජාත්‍යාන්ත වුණා නම් අන්‍ය දස ආයතනයේ ಜಾති බදිර වුණා නම් කිසිවෙකුට නව ආයතන පහළ වෙති. ඒ කියන්නේ මේ දෙකම නැතිව කිසිවෙකුට සත් ආයතන පහළ වෙති. දැන් මෙන්න මේ ටික ඊටාම් ගැඹුරට යනවා. කොහොමද මෙහෙම පහළ වෙන්නේ? සියල්ලන්ට මේක සත්‍යයක් පහළ වෙයි. උත්පත්තියේදී ලැබෙන සත්‍ය මොකද්ද? දුක්ඛ සත්‍ය. මේක හරියටම යන්නේ හරිම රැෂනල් කීවගෙන යනකොට ආසය හිතෙනවා. ඒතකොට කිසිවෙකුට තුදුසින්දිය පහළ වෙති. මේ ඒ ක්‍රමයට යන හැටි මේක කියවගෙන එන්න ඊළඟ දවසේ අපි මේක තවදුරටත් හොඳට සාකච්ඡා කරමු. එතකොට මෙන්න මේ විදිහට උත්පත්ති ෂණේදී පහළ වෙන ධර්ම ස්වභාවය විස්තර කරනවා. මෙන්න මෙතෙන්දී මේක විස්තර කරනවා. කාම ධාතුවේ උත්පත්ති ෂණේ කවරෙකුට 11 ආයතන පහළ වේද? කාමාවචර දෙවියන්ට, ප්‍රථම කල්පික මනුෂ්‍යයන්ට, ූපපාතික ප්‍රේතයන්ට, ූපපාතික අසුරයන්ට, ූපපාතික තිරිසනුන්ට, ූපපාතික ෆෝන් එකක් වැඩ කරනවා මුකුත් ඇහෙන්නේ සර්. සම්ම වෙන සර්. ෆෝන් එකක් වැඩ කරනවා. දැන් හරිද? හරි නේද? හරි සර් හරි. හරි. කරුණාවෙන් මයික් ස්ටෝප් කරගන්න. කාම ධාතුවේ උත්පත්ති ෂණේ කවරක්කට 11 ආයතන පහළ වේද කියලා මෙතන කාමාවචර දෙවියන්ට, ප්‍රථම කල්පික මනුෂ්‍යයන්ට, ප්‍රේතයින්ට, මේ ූපපාතික අයට 11 ආයතන පහළ වෙනවා. පහළ වෙන්නේ නැති එක සද්ද ආයතනෙ. ඒක කර්මජ නෙවෙයි. ඒක හේතුව. කර්මජ රූපයක් නෙවෙයි. ශබ්ද ආයතනයේ ශබ්ද රූපේ. ඒකයි හේතුව. මේ ටික ඔක්කොම කර්මයෙන් පහළ වෙන ඒවා. ඊළඟට ජාත්‍යන්ත ධාති බතිර වෙනකොට එක එක ආයතන අඩු වෙන හැටි. මේකේ විස්තර කරන්නේ ඒක. ඊළඟට කාම ධාතුවේ උත්පත්ති ෂණේ අන්‍ය දස ආයතන පහළ වේද? මේ ඒ අරකේ අර ජාත්‍යන්ත ධාති බදිර මිශ්‍ර වෙන ස්වභාවය. ඊළඟට මේ කොහොමද ගබ්බසීයක ආයත එන්නේ කොහොමද කියන එක මම පෙන්වන්න කරන්න යන්නේ. කාම ධාතුවේ උත්පත්ති ෂණේ කවරකට සප්ත ආයතන ආයතන 7ක් පහළ වෙන්නේ කොහොමද? ගැබ්බි හොනා සත්වයන්ට, ගබ්බසෙය්‍යක සත්වයන්ට උත්පත්ති ෂණේ ආයතන 7ක් පහළ වෙනවා. මොකක්ද ආයතන 7? රූප ආයතනය, ගන්ධ ආයතනය, රස ආයතනය, කාය ආයතනය, පොට්ටබ්බ ආයතනය, මන ආයතනය, ධම්ම ආයතනය. මේ ආයතන ටික කොහොමද මේ ගැප් ඉන්න කෙනාට පහළ වෙන්නේ? කාට හරි විස්තර කරන්න පුළුවන්ද? මෙතන තමයි අභිධර්මයේ දැනුම අපිට විනිශ්චය කරන්න පුළුවන් තැන. උත්සාහ කරලා බලන්න. ගබ්බසෙය්‍යක එක්කෙනෙකුට ඔය ආයතන 7 පහළ වෙන්නේ කොහොමද? අපි දන්නවා මේක ඉගෙනගෙන තියෙනවා. සුද්දාස්තකයේ ආශ්‍රයෙන් හරි සුද්දාස්තකයේ පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජන
ඔව් වර්ණ කියනකොට රූපායතනේ හරි. ජීවිතින්ද්‍රයයි තව ජීවිතින්ද්‍රයයි ඒ කාය අපි දන්නවානේ අර විදිහටම යන්න මූලික ධර්මතාවයෙන්ම අපි දන්නවා දස කලාප තුනක් ලැබෙනවායි කියලා. කාය දසකය, වස්තු දසකය සහ භාව දසකය. මේ දසකය කියනකොට ඒ කියන්නේ සුද්ධාෂ්ටකයත් එක්කලා තමයි සුද්ධාෂ්ටකයයි ජීවිතේන්ද්‍රයයි කාය ප්‍රසාදය වුණාම කාය දසකය. ඒතර සුද්ධාෂ්ටකයේ තුල ලැබෙනවා වර්ණ රූපේ රූපායතනෙ, ගන්ධ රූපේ ගන්ධායතනෙ, රස රූපේ රසායතනෙ. අර පඨවි තේජෝ වායෝ කියනකින් කායයත් මේ පොට්ටබ්බයතනෙ. කායයතනෙ තමයි කාය ප්‍රසාද රූපේ. දැන් බලන්න එතන 1යි 2යි 3යි 4යි 5යි. මනායතනෙ කියන්නේ චිත්තය. ඒගොල්ලන් ප්‍රතිසන්දි චිත්තයමයි. ධම්මායතනෙ කියන්නේ ඉතිරි චෛතසික ධර්ම සහ අර ඕජා රූපයත් ඊට පස්සේ ආපෝ ධාතුවත් ඒ ධම්මායතනෙ තුළට යනවා. මේ බලන්න මේ අපි දන්න ධර්ම ගැඹුර දකින්න හැටි. එතකොට මේ සප්ත ආයතනය පහළ වෙන හැටි හරියට පැහැදිලි. ඒ කාරණේ තේරුණාද? මෙතන කියන්නේ ගබ්බසෙය්‍යක නැත්තම් අණ්ඩජ ඉන්න සත්‍යයකට දසක කලාප තුනක් බගින් පහළ වෙනවා. ඒ කියන්නේ රූප 30ක් පහළ වෙනවා. 10 ඒවා තුනක්. 10 ඒවා තුන එන්නේ ඒක කර්මයක් එක්කලාම කර්මජ විදියට තමයි ඒ ටික උපදින්නේ. දසක කලාප තුන කාය දසකය, වස්තු දසකය සහ භාව දසකය. එතකොට අපි මේ දසක කලාපයක් හැදෙන්නේ කාය දසකය කියනකොට සුද්ධාෂ්ටකයයි, කාය ප්‍රසාද රූපයයි, ජීවිතේන්ද්‍රිය රූපයයි. එතකොට අර සුද්ධාෂ්ටකයේ තියෙනවා වර්ණ, ගන්ධ, රස, ඕජා. වර්ණ රූපේ, ගන්ධ රූපේ, රස රූපේ. ඊළඟට පඨවි, ආපෝ, තේජෝ, වායෝ සුද්ධාෂ්ටකයේ ඉතිරි 4. ඒකෙන් පඨවියෙන් පොට්ටබ්බයතනෙ. අය කාය ප්‍රසාද රූපයෙන් කාය ආයතනෙ ලැබෙනවා. එතකොට ඕජා රූපයයි ජීවිතේන්ද්‍රිය රූපේ චෛතසික ටිකයි ධර්මායතනෙට යනවා. මන ආයතනය කියන්නේ ඒ ප්‍රතිසන්දි චිත්තය. එතකොට මෙන්න මේ විදිහට මේ හැම එකම අභිධර්මයෙන් අපිට හරියටම ඔප්පු කරන්න පුළුවන්. හරියටම මේක මෙන්න මේ විදිහට එකින් එක විස්තර කරනවා. මේ කරපු කොටස අපි ඊළඟ දවසේ අනිත් ටික විස්තර කරමු. මේක ගා ගැඹුරට යන නිසා මම අද දවසට මේ ටික නවත්වනවා. කවුරු හරි කෙනෙකුට ගැටලුවක් තියෙනවා නම් කරුණාවෙන් කතා කරන්න. විශේෂයෙන්ම පරියාපන්න අපරියාපන්න ස්වභාවය නම් ඊටාම ගැඹුරුයි. ඒ සමහර වෙලාවට හිතෙනවා ඇයි රූප ලෝකයේ ඉන්නට අයට අකුසල් පහළ වෙන්නේ නැද්ද? අකුසල් පහළ වෙනවා. රූප ලෝකයේ ඉන්න අයට අකුසල් සිත් වලින් පහළ වෙන්නේ නැති සිත් දෙකයි තියෙන්නේ. අපි දෙක කිව්වනේ මොනවද ඒ සිත් දෙක? අදෝෂයයි ඒක තමයි පටිඝ සිත් දෙක. මොකද ඒ හේතුව ඒගොල්ලන්ට පහළ වෙන්නේ නැති නිසා. හැබැයි අනික් අකුසල් සිත් 10ම පහළ වෙනවා. ඒ අකුසල ඒක රූප ධාතුවට අයිති කොටාසයක් නෙවෙයි. ඒවා කාම ධාතුවටම අයිති. ඒකින් තමයි පරියාපන්න කියන්නේ. ඒ අකුසල රූප ලෝකයේ ඉඳන් කරත් අකුසලය කාමමයි, කාම ලෝකෙටමයි පරියාපන්න, කාම ලෝකෙටමයි ඇතුළත් කියලා ඒක පැහැදිලි කරන ස්ථානයක්. මේක යමක කරනකොට යමකේදී මේ වගේ ගැටලු ස්ථාන තියෙනවා. ඒක ඔප්පු කරන්න පුළුවන්, ඒක හරියට තේරුම් ගන්න පුළුවන් නේ ධම්මාදේ විපාකේ. මේක කියව ගන්න යම් කිසි කෙනෙකුට මේක ගැටලු වෙනවා නම් අපි නැවත ඒ ටික කරමු. මම මේක මුළු එකම දැන් කියවන්නේ වැඩි වේද කියලා මට හිතුණා. ඒකයි. සර් එතකොට මම ප්‍රශ්නයක් අහන්නද? සර් මේ එතකොට රූප ලෝකයේදී අකුසල් සිදු වුණොත් ඒක කාම ලෝකයටම අයිති වෙනවා කියලා කියන්නේ
අර රූප ලෝකයවත් කාම ලෝකයවත් පුජ්‍යලයක් සත්වයක් කියලා ගණන් ගන්නේ නැති නිසාද? මේ බලන්නේ අපි ධර්ම ස්වභාවයෙන්මයි. මේගොල්ලෝ අපි සත්පුජ්‍යල භාවයෙන් තොර ධාතු ස්වභාවයෙන් මේ දකින්නේ. මෙන්න මේ ධාතු ස්වභාවයේ දකින්නකොට තමයි ඒකේ ඇත්ත ස්වභාවය දකින්න පුළුවන්. හරි සර් ගොඩක් පිං. මටත් ඒකමයි අහන්න තිබුණ ප්‍රශ්නය. මම මේකේ සහභාගී වෙලා නැති නිසා මට තේරුම මදි. ඒ රූප ලෝක අකුසල කාම ලෝකයටම පරියාපන්නයි කියන එකට උපමාවක් කියන්නස මට තේරෙන්නේ ධාතු වශයෙන් කරනවා කියන්නේ මොකද්ද කියන්නේ. දැන් රූප ලෝකයේ මොනවා හරි අකුසලයක් වුණාම බ්‍රහ්ම ලෝකවල ඒක කොහොමද කාම පරියාපන්න වෙන්නේ කියලා කාම ලෝකයට එතන සම්බන්ධ වෙන්නේ. හරි. ඒක මෙතන නීතා මහත්මිය නේද? නීතා මහත්මිය ඕක අපි පළවෙනි අවුරුද්දේ ඉගෙන ගන්නකොටම කියන කාරණයක් අපි ඊතරම් ගැඹුරින් කල්පනා කරන්නේ නැහැ. පළවෙනි අවුරුද්දේ රේණුකාණේ චන්දේමන හාමුදුරුවන්ගේ පොත්වල ඉගෙන ගන්නෝ කියන බොහෝ විට කාම ලෝකයේ උපදින සිත් කියලා තමයි කාමාවචර සිත් ටික ගැන විස්තර කරන්නේ. බොහෝ විට කාමාවචරයේ උපදින කියලා. එයි වචනේ පාවිච්චි කරේ කියන එක තේරුම් යන්නේ මෙන්න මේ වෙලාවට. එතකොට කාමාවචර සිත් උපදින්නේ නැද්ද බ්‍රහ්ම ලෝකයේ අයට කියලා අපිට ප්‍රශ්නයක් එනවා. බලන්න බ්‍රහ්මයාට උපදින සිත් ටික වර්ග කරලා තියෙන හැටි. බ්‍රහ්මයන්ට උපදින සිත් අභිධර්මත් සංග්‍රහයේ නැත්නම් පරමාර්ථයේ ධර්මයේ විස්තර කරනවා. ඒ බ්‍රහ්ම ලෝකයන්ට අකුසල් සිත් උපදිනවා. ඒවා උපදිනකොට ඒ බ්‍රහ්ම අර ඒ රූපාවචර සිත් ආකාරයට නෙවෙයි ඒවා උපදින්නේ. මේ කාමාවචර සිත් ආකාරයි. අන්න ඒකයි එතන මේ පරියාපන්න ස්වභාවය එන්නේ. මේක දක්වන තැන් බොහොම අඩුයි. මේ ධාතු කතාවේ තමයි මේ ගැඹුරු පෙන්නන තැන් පෙන්වන්නේ. මේ පරියාපන්න අපරියාපන්න ස්වභාවයේ ඊටාම ගැඹීර ස්ථානයක්. පස්සේ ඒ හොඳට ඉගෙන ගන්නකොට මට හිතෙන්නේ අර ඒකේ විපාකද කාමාවචර වෙන්නේ පරියාපන්නයි කියන්නේ රූපාවචරයේ අකුසලයක් ඉපදුනහම කාමාවචරයට පරියාපන්නයි කියන්නේ ඒක කුසලයේ ස්වභාවයද නැත්නම් විපාක වගේ යන එකද කියලා. මේ රූප ලෝකයේ ඉන්න අපි බ්‍රහ්මයෙක් අකුසල උපදිනවානේ. මානෙ කියන එක හරියට තියෙන බ්‍රහ්මයෙන්ගේ බක බ්‍රහ්මයාගේ විස්තර කරන තැනම කියන්නේ මානෙන් බුදුරජාණන් වහන්සේම තමයි යාගේ මානය නැති කරේ. මානෙ කියන්නේ අකුසලයක්. මානෙ කියන්නේ කුසලයක් නෙවෙයිනේ. ඒ මානෙ කියන අකුසලය එයාගේ ඒක රූප ධාතුවට අයිති ධර්ම ස්වභාවයක් නෙවෙයි. ඒක කාම ධාතුවට අයිති ධර්ම ස්වභාවයක්. ඒ සත්‍යයට ඒක උපදුනා. අපි මේ සත්පුජ්‍යල භාවයෙන් තොරව තමයි මේ ධාතු ස්වභාවය දකින්නේ. මේ ධාතු ස්වභාවය දකිනකොට අපි මේ කියන්නේ සත්පුජ්‍යල භාවයෙන් තොර දකින ධර්ම ස්වභාවයක් තමයි මේකෙන් පෙන්වන්නේ. හරි සර් තේරෙනවා. හරි බොහොම මේක කියවන්න මේකේ ගැටලු තියෙනවා නම් වෙලාව අරගෙනම කියවන්න. මේකේ ඊළඟට කියනවා උත්පත්ති ෂණේදී කොහොමද රූපාවචරයේදී උත්පත්ති ෂණේදී මොනවද ලැබෙන්නේ, ඊළඟට අරූපාවචරයේදී උත්පත්ති ෂණේදී මොනවද ලැබෙන්නේ. ඒ විදිහට විස්තර කරගෙන ගිහිල්ලා ධම්මහදේ විභංගයේ අන්තිමේදී විස්තර කරනවා ඒ රූප ලෝකේ පවතිනා වූ ආයශ ප්‍රමාණය ඒ භවයේ පවතින ආයුෂ ප්‍රමාණය එහෙම විදිහට විස්තර කරන ඉතාම දීර්ඝ විස්තරයක් කරනවා මේ ධම්මහදේ විභංගයේ. මම අද දවසේට මේක මෙතනින් නැවැත්වුවේ. මේක තවදුරටත් කතා කරනකොට ගැටලු වෙයිද කියන එකයි අනිත් අද දවසේට ඇති කියන අදහසින් තමයි. හැබැයි තව දවසක් අපි මේක ගැන කතා කරමු. විභාගෙට මෙච්චර අමාරු ප්‍රශ්නේ ඉන්නේ නැහැ. විභාගෙට අහනකොට අහන්නේ මේ අර අපි කියවනේ ධර්ම 12ක් පටන් ගන්නකොටම අපි කිව්වා ද්වාදස ධර්මය. ඒ කියන්නේ ධම්මහදේ විභංගේ පටන් ගන්නකොට කියනෝනේ
උපමන ස්කන්ධ තිබේද? කති කන්ද කති ආයතනනි මේ 12 පිළිබඳව අහන්න පුළුවන්. ඒ කියන්නේ කාම ධාතුවට අයිති ඒ ධර්ම කොහොමද කියලා අහන්න පුළුවන්. රූප ධාතුවට කොහොමද ඒ ධර්ම කියලා අහන්න පුළුවන්. සමහර විට අහන්න පුළුවන් උත්පත්ති ෂණයේදී කාම ධාතුවේ මොනවද ලැබෙන ධර්ම කියලා අහන්න පුළුවන්. ඒ වගේ හැවුවොත් අපිට උත්තර දෙන්න පුළුවන් වෙන්න ඕන. ඔය පරියාපන්න අපරියාපන්න ස්වභාවය නම් කොහෙවත් අහලා තිබුණේ නැහැ. ඒක මම හිතන්නේ විශාරද විභාගෙට උනත් අහලා නැහැ. අභිධර්ම විශාරදයකට අහන්න බැරිකමකුත් නැහැ. ධම්මහද විභංගයෙන් ධර්මවල පරියාපන්න අපරියාපන්න විභාගයේ විස්තර කරන හැටි තේරුම් කරලා දෙන්න කිව්වොත් අපිට පුළුවන් වෙන්න ඕන තේරුම් කරලා දෙන්න. කාට හරි වෙන තව මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කරුණාවෙන් අහන්න. මේකේ යනවා වාර 10කට විස්තර කරනවා. වාර 10ක් යනකම් මේක විස්තර කරනවා. ඒ කියන්නේ 1107 දක්වාම ඒක මේ ඊට පස්සේ අපි දන්නවනේ විභංගයේදී විස්තර කරනවානේ පඤ්ඤපුච්චක ආකාරයෙන් මේක අන්තිමට විස්තර කරන්නේ පඤ්ඤපුච්චක ආකාරයෙන්. මේ 10 වෙනි අංකයට අපි දැනට කරේ 3යි. මම හිතන්නේ 3ක් ටිකක් වැඩි කියලා මට හිතුනේ. මේ 9 කාට හරි කියවන්න අදහස් තියෙනවා නම් මෙන්න මේ ටික කියවන්න. ඒ කියන්නේ දිට්ඨ සුත මුත විඤ්ඤාත ආකාරයෙන් මේ ධර්ම සියල්ලම විස්තර කරන ස්ථානයක් තියෙනවා. මේක ඊටාම් ගැඹුරු ස්ථානයක්. කියන්නේ දැකීම ස්වභාවයෙන්, ඇසීමේ ස්වභාවයෙන් මුත කියන්නේ අනික් ගාන ජීවහා කාය වලට දැනෙන ස්වභාවය, විඤ්ඤාත කියන්නේ මනසට දැනෙන ස්වභාවය. ඒ ආකාරයෙන් මේක විග්‍රහ කරන ස්ථානයක් තියෙනවා. මේ ඉතිරි කොටස කරුණාවෙන් කියවගෙන එනවාද? එහෙම වුණොත් අපිට පුළුවන් ඊළඟට ආරම්මන අනාරම්මන ස්වභාවය විස්තර කරන තැනක් තියෙනවා. මේ ටික ඊටාම ගැඹුරු ස්ථාන ටිකක්. පංචස්කන්ධය සාලම්බණය කෙතෙක්ද අනාලම්බණය කෙතෙක්ද? ඊළඟට සප්ත චිත්තය සාලම්බණය කෙතෙක්ද අනාලම්බණය? මේක ඊටාම ගැඹුරු ස්ථාන ටිකක්. ඉදිරියට පරිඤ්ඤය ස්වභාවය අභිඤ්ඤය ස්වභාවයට යන කල් යනවා. කැමති නම් වෙනම සෙෂන් එකක් දාලා අපි ඒක සාකච්ඡා කරමු. වෙන ප්‍රශ්නයක් නැත්නම් අපි අද දවසට අවසන් කරමු. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවද? නීතා මහත්මියට තේරුණාද මේ අපි තියෙන කොට තේරුම් ගන්නවා. ඒ වුණාට මට මේ පසුතලයේ අවබෝධය නැති නිසා මට සම්බන්ධ කරගන්න අමාරුයි. නිසා මම කරන්න දැන් හිතුවා මේ පොත මංගාව නැහැ. ධම්මහදේ පොත අරගෙන රෙකෝඩ් එකත් එක්ක බල දැන් කියනකොට නම් ඒක දැනෙන් තේරෙනවා. ඒ වුණාට විභංග ප්‍රකරණේ තියෙනවද? නෑ සර්. විභංග ප්‍රකරණේ ඕන. විභංග ප්‍රකරණේ ඕන වෙනවා. විභංග ප්‍රකරණේ මූලික විභංග වලට සම්බන්ධ කරලා මේක කරන්නේ. එතකොට ස්කන්ධ විභංගය, ආයතන විභංගය, ධාතු විභංගය ඒවට සම්බන්ධ කරලා මේක විස්තර කරන්නේ. ඒ සියලුම ධර්ම එකට කැටි කරලා තියෙන ස්ථානයක් තමයි මේ ධම්මහදේ විභංගය. සර් ඒ ධම්මහදේ විභංගය කියන්නේ විභංග ප්‍රකරණය කියන්නේ දෙකක් නේද? එකක් තියෙනවා. මට තේරුණේ නැහැ. විභංග ප්‍රකරණයේ එක තියෙනවා. හැබැයි ඔය ධම්මහදේ විභංග ප්‍රකරණයේ එහෙම එකක් වෙනවා. නෑ. මේ විභංග ප්‍රකරණයේ විභංග 18ක් තියෙනවනේ. විභංග ප්‍රකරණය කියන්නේ විභංග ප්‍රකරණය පොත් දෙකකින් තමයි print කරලා තියෙන්නේ. පොත් දෙකකින් තමයි අර බුද්ධ ජයන්ති ප්‍රකාශන මධ්‍යස්ථානයේ මේක print කරලා තියෙන්නේ පොත් දෙකකින්. ඒකේ පළවෙනි කොටසේ ඒ විභංග 10ක් යනකල් යනවා. ඉතිරි විභංග 8 යන්නේ දෙවෙනි කොටසේ. මේ 18 වෙනි විභංගය කියන්නේ විභාග කරන හැටි. විභංගය කියන එකේ අදහස ඒ ධර්ම විභාග කරන ස්ථානයක්.
ඒතර මේ ධම්මාදේ විභංගය කියන්නේ මේ සියලුම ධර්ම කැටි කරලා මේ කාම ධාතුවට, රූප ධාතුවට, අරූප ධාතුවට වර්ග කරගෙන විග්‍රහ කරන ස්ථානයක්. මේක ධාතු කතා වලට යනකොට මේ ධර්මයේ ස්වභාවය ඉගෙනගෙන යන කෙනෙකුට හරි ලේසි ඉදිරියට යන්න. යමක කරන එකටත් ඒ විදිහටමයි යන්නේ. ධර්මවල අදාළ ස්වභාවය දකින්න තමයි මෙතන කරන්නේ. මේ මුළු ධර්ම ස්කන්ධයම මේක ඇතුළට වැටෙනවා. මහන්සි ගත්තට කමක් නැහැ. ඒක ඉගෙන ගන්න ප්‍රතිඵල ඊටාම සාධාරණව තියෙනවා. පොත මට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මෙතන. ඔය දෙවෙනි පොතේ තියෙන්නේ නේද සාමික? දෙවෙනි පොතේ. විභංග ප්‍රකරණේ සම්පූර්ණයෙන් ඩවුන්ලෝඩ් කරගත්තත් කමක් නැහැ. මොකද ඒක ඒ තරමටම දැන් මේ පෙන්නන්නේ ඩවුන්ලෝඩ් කරපු එක කම්පියුටර් එකෙන් පෙන්නන්නේ. ඒකෙන් ඕන තැනක් බලන්න පුළුවන්. හරි සර්. කොහොමද? එහෙමනම් වෙන ප්‍රශ්න නැත්නම් අද දවසට අපි මේ සාකච්ඡාව අවසන් කරමු. ඊළඟ දවසට කරුණාවෙන් කියවගෙන එන්න මේක. ඒතර මුල් කොටස පරිච්ඡේද 3 විතර මම ප්‍රශ්න ආකාරයෙන් අපි සාකච්ඡා කරමු. ඉතිරි කොටසත් සාකච්ඡා කරන්න ඔබතුමන්ලා කැමති නම් සාකච්ඡා කරමු. ඒකට කැමැත්තක් නැත්නම් මම සාකච්ඡා කරන එක ටිකක් ගැඹුරට බහිනවා වැඩිද කියලා මට හිතෙනවා. ඒකයි. නෑ සර් සාකච්ඡා කරමු අපි. අපිට දැනුම ලැබෙනවනේ. එහෙමනම් විභාගයට වඩා අපිට දැනුම ලබා ගන්නනේ ඕන කොට. ඒක නිසා අද දවසට අපි අවසන් කරමු. හොඳයි සර්. අපේ මේ ධර්ම සභාවේ නිරෝගී සේම ලැබෙන්න ඕන. මේ ධර්ම පාන්ති පැවැත්වීමට අපිට අනුශාසනා කරන්නේ කොරතට වෙස්ස ධර්ම සභාවේ ඒ වගේම මේ ධර්ම සාකච්ඡා මේ Zoom තාක්ෂණය ඔස්සේ කරගෙන යන්න අපිට ඒ පහසුකම් සැපීම ආකාරයෙන් ඒ සියලුම කාර්යයන් අපි කරේ කල්යාණ මිත්‍ර ඒ පිට දේශන් වල ඉන්න කල්යාණ මිත්‍රයන් සහ මෙහි ඉන්න කල්යාණ මිත්‍රයන් ධර්ම සභා මේ ධර්ම සාකච්ඡාවට සහභාගී වෙන ඒ සියලු දෙනාටම අපිට මේ ධර්මය කියලා දුන්න ඒ ගුරුවරු සියලු දෙනාටම අපි පුණ්‍ය අනුමෝදනා කරන්න ඕන. ඒ වගේම ධර්ම සාකච්ඡාවට පැමිණි ඔබ සියලු දෙනාම ධර්ම සාකච්ඡා පවත්වන්න නම් අපි දෙපැත්තම සාකච්ඡා කරන්න ඕන. අද විශේෂයෙන්ම අපි සාකච්ඡා ස්වරූපයෙන් කරේ. එතකොට අපි සියලු දෙනාම සහභාගීත්වයේ නැත්නම් මේ සාකච්ඡාව හරියට අරගෙන යන්න බෑ. මේක ගැඹීරම ධර්ම කොටසක් තමයි විභංග ප්‍රකරණයේ ගැඹීරම ස්ථානය තමයි ධම්මාදේ විභංගය. ඉතින් අපි මේ කොටසේ ඊටම හොඳට සාකච්ඡා කරා. මේ පුණ්‍ය සම්භාරයේම අපි සම්මාදිට්ඨික දෙවියන්ට අපි අනුමෝදන් කරමු. ඒ වගේම අපි වෙනුවෙන් අපේ ඒ කල්යාණ මිත්‍ර ඔබ සමගයේ දෙවෝපිය සියලු දෙනාටම අපි මේක අනුමෝදනා කරමු. අපි දෙවියන්ට අනුමෝදනා කරලා අවසන් කරමු. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශාසනං. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදාති. ඉදම්මේ ඥාතිඤං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතිඤං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතිඤං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිපානපත්ත්‍ය. ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසමක්ඛ්‍යා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්ඡතු. සියලු දෙනාටම වහවහ ධර්ම ඥානෙ ලැබේවා. තෙරුවන් සරණයි සියලු දෙනාටම. තෙරුවන් සරණයි සර්. නිරෝධ සම්පත්තිය වැඩි දවසේ
තෙරුවන් සරණයි. දෙවියන් සරණයි. ගොඩාක් පිසිතනවා.